කොච්චි 8යි කාලා 8යි කාලා ටේප් මකුණා කියලා හිතාගෙන දැන් මෙන්න 8යි 18ට 8යි 20ට කොච්චි එනවා සතුට කොච්චි අම්මේ සතුට මේගොල්ලෝ හැම තුට්ටු දෙකේ වැඩ කරනවාද ෂි මේගොල්ලෝ තුට්ටු එකේ වැඩ කරනවා තනි තුට්ටුවේ තනි තුට්ටුවේ තනි තුට්ටුව පරත්තක් අදින්නකෝ අනික අනික ඔයා කියන්නේ තුක්කෝ තර මං වඩින්නේ නැද්ද ලයිටුත් ගලවගෙන යනවා ෆෑන් ගලවගෙන යනවා ඒක දොරවල් කඩනවා ඩිස්පෝසබල් සිස්ටම් එක ගලවගෙන ගිහලා සාලෙන් තියයි මම බරු ඔන්න බලන්න සාලේ තියලා දැම්මත් කිසි ගඳක් මොනවත් නැහැ කියලා යුනිට් පිටින් ගිහලා සාලේ තියාගෙන ඩොර එක්ක ජනාධිපතිගෙන් බේරෙන්න ඩකබැතිගෙන් බේරෙන්න පොල්ටුන් බේරෙන්න අකුරු ගන්න බේරෙන්න පායර බේරෙන්න පොලිස්පතිගෙන් බේරෙන්න යුක්තියෙන් බේරෙන්න මේ අපිට නිදාපත් නැද්දෝ හන්දි අකුරු තුනයි වියන්නෙන් පටන් ගන්න අයල කියනවා අල් ලයන්නෙන් ඉවර වෙන්නේ මදාපුර බයන්න පොඩි මකර ගතියක් තියෙනවා පොඩි මකර ගතිය තාලේ කාටම පුළුවන්නේ කෝල්ලක් දීලා බේ තුවක්කුවක් තිබ්බ අතර ගන්සභා පාරේ නුග ගායට ඒක කාගේද මගේ ඔයා කවුද කියන්නේ කියන්නේ කෝචි යනකොට බඩේ අමාරු සෙට් වෙන්න නැතුව යනවා කියන එක මාරම සතුටක් ඔව් කෝචියට බෙල්ල දීපු වෙලාවක බෙට්ටක් කටට නොවැටුනොත් ඒ සතුටු බෙට්ටක් කටට නොවැටී මැරෙන්න හපුරු තේ සතුටු දැන් පාතාලේ උන්ට T56 වලින් වෙඩි තියලා සල්ලි වන්න ඕනේ T56 පොලිස් ෆිසිකල් සල්ලි වන්න අද මේ 200 වෙනි එපිසෝඩ් එක. අද ජයග්‍රාහී 200 වෙනි එපිසෝඩ් එක. ඩබල් සෙන්චරි. ඉතින් මේ අයිබෝන්. අයිබෝන්. ඉතින් මේ 200 වෙනි එක ගැන අපි දන්නේ නැහැ ඇත්තටම. මේ දැන් අපි අවුරුද්ද ඇනිවර්සරි එක සැමරුවේ සුමානකට විතර කලින්නේ. ඔව්. ඒත් අවුරුද්දට තියෙන්නේ සති 52යි නේ. ඔව්. නේ? ඔව්. ඒතකොට ඒ සතිය දවස් 5 ඒවා හැටියට ගත්තොත් සතිය දවස් අවුරුද්දට 260යි. ඔව්. එහෙම එහෙම 260ක් වගේ ඇතුලේ අපි 200ක් කරලා කියන්නේ මේ සෑහන සෑහන හොඳ තත්ත්වයක්. හැමදාම කරන වැඩක් කියලා දැන් ගන්නද? අනිදගේ ඒකෙන් ඉදිරියට 100ක් හා ඒ අතරපැද්දාව අපි මාසයක් එකමාරක් විතර එක දිගට ප්‍රෝග්‍රෑම් එක නැති නිදේකුත් අකුලත්වනේ ඔය. ඔව්. එතන අනිතේ තමයි හස දැන් මේක ගැන දැන් අම්බටයි මටයි හාංකවිසි අපි කාටවත් හාංකවිසියක්ව මේක මතක තියෙන්නේ නැහැ නේ මම මේ රෙකෝ ඔය කරනවා දානවා අර වෙන එපිසෝඩ් නම්බර් එකක්වත් අපි දාලා නෙමෙයි මේක හැමදාම අපි කියන වගේ ගණිතය තමයි ගණිතය කියන්නේ දුමින්ද හෙට්ටිආරච්චි තමයි මේ ටික හැමදාම ට්‍රැක් කරගෙන ඉන්නේ අපිව ට්‍රැක් කරගෙන අපේ ට්‍රැක් අවුට් අපේ ට්‍රැක් අවුට් ඉතින් තව ටිකක් අමුතු જાතියේ ඉන්ටර්ප්‍රිටේෂන් එකක් එවල තියෙනවා මේ විස්තරෙත් එක්ක අද DD 200 වෙනි එපිසෝඩ් එකේ මම මේ කියන්නේ දුමින්දගේ සටහන දුමින්ද මට WhatsApp කරලා තියෙනවා ඒ වගේම Patreon 141 වෙනි live එක ඔන්න Patreon අපි 141 වතාවක් live ඇවිල්ලා තියෙනවා හැමදාම Patreon live එක කියලා කියන්නේ වැඩේ පටන් ගන්න කලින් විනාඩි 15ක් 20ක් විතර ඒකෙත් බයිලක ගහ ඉඳලා තමයි live එක පටන් ගන්න. කියන්න ඕනේ නැති ඒවයි කියන්න ඕනේ ඔක්කොම එතන කියලා. නටන නටුන් නටලා එහෙම තමයි සින්දු කියලා එහෙම තමයි live එක හැමදාම පටන් ගන්න. ඊට පස්සේ අපේ දිගම program එක පැය 1යි විනාඩි 47යි. හරිද? සති සදා නොවෙනස්සන හදවතේ පොලිස්පති තමයි ඒකේ. ටයිටල් එක පැයයි විනාඩි 47ක් ඇදලා තිනවා කොටම එක මම හිතන්නේ මේ අර අපේ අර්බුදකාරී දින කීපේ පස්සේ කරපු එකක් හරියටම 2023 5යි 10 වෙනිදා 10යි 5යි 10යි 10 වෙනිදා 10යි 5 ඔව් 5යි 10 නෙමෙයි 10 ඔව් 10යි 5 10යි 5 10යි 5 විනාඩි 14යි 13යි මේක තමයි කොටම එපිසෝඩ් එක
ඔයස්සේ ඉඳලා හිටලා DD එහෙම පොලුත් වැටුණා පටන් ගත්ත දවස් ඉඳලා DD පොලු ගාන 59 ඔයා කිව්ව වගේ හරියටම හරියටම 59 කියන්නේ 60ක් විතර තමයි හැට මේ වෙලාවට ඒ 60යි අර මාසික කාලයයි ඔක්කොම අහුවෙලා එතකොට පොලු වැටිලා තියෙනවා 59ක් 2024 7:04 ඉඳලා Patreon live දෙන්න පටන් ගත්තට 2024 නේ මම හිතන්නේ 2023 එපිසෝඩ් 169 141ක් විතරයි ලයිව් ආවේ. ඒ කියන්නේ 28ක් පොලු තියලා තියෙනවා. එක දිගට පොලු තියන්නේ නැතුව DD කරගෙන ආවනේ. ඒ කියන්නේ අර CA ස්ට්‍රයික් ස්ට්‍රීම් එකක් ගියානේ. ඒ ස්ට්‍රීම් එකේ හොඳම දිගුව එපිසෝඩ් 120ක් තියෙනවා. ඒත් ලයිව් පොලු තියන්නේ නැතුව දිගටම ඇවිල්ලා තියෙන්නේ. තියෙන වැඩිම එපිසෝඩ් ගන්න 19ක්. එක දිගට ලයිව් ලයිව් එක දිගට ගිහද 19. පොලු එහෙම වැටලා තියෙනවා. ඒ වගේම වැඩිම වාර ගණක් DD එකට ආවේ අභිෂේක 173 වතාව. මම ඉන්නවා දෙවනියට 172 වතාව. මොකක් මොකක්? ඔව් මම 172 ව 173. හරිද? තුමාන නිවඩියෝ. මෙයා මෙයා රෝස් එකේ කලින් පැනලවිලා ඊයේ ඉඳී. එයා එනවා මෙදින් පැනල. මං කොහොමද මේක අල්ලගන්නේ කොහොමද? ඊට පස්සේ හසා 110යි. තිවංක 105යි. සුජිත් 105යි සුජිතුයි තිවංකයි අතර ටයිටයි තරගයක් තියෙන 105 105යි සතීෂ් 47යි 50 ළඟයි ඊවසේ වැඩිම වාර ගණක් DD ලයිව් ආවේ බ්‍රූනෝ 128 වතාවක් ලයිව් වලදී අභිෂේක 117යි ලයිව් වලදී මම ඉදිරියේ හරිද ඊට පස්සේ හසා තිවංක සුජිත් සතීෂ්යි ඊට අමතරව නිවුස් 19 තුන් වතාවක් සහ තරිදු උඩුවර ගෙදර දෙවතාවක් DD එකට ජොයින් වෙලා තිනවා DD is a full program එකට බ්‍රූනු අබි තිවංක හසා තමයි වැඩිම වතාවක් DD එකේ දැකපු හොඳම කම්බිනේෂන් එක ඒ 32 වතාවක් එක් දේශ දෙවතාවක එකෙන් 30ක්ම ලයිව් ඇවිල්ලා තියෙනවා බ්‍රූනු අබි සුජිත් කම්බිනේෂන් එක තමයි දෙවනියට වැඩිපුරම තියෙන එක 29 වතාවක් ඒ දෙකේම අපි දෙන්නම ඉන්නවා කම්බිනේෂන් දෙකේම ඊට පස්සේ එක එක විදිහේ ප්‍රසන්ට් කම්බිනේෂන් 36ක් මේකේ තිබිලා තියෙනවා කම්බිනේෂන් 36ක් මේ එපිසෝඩ් 200 පුරාවටම තිබිලා තියෙනවා ඊට පස්සේ මේ ඔක්කොම එපිසෝඩ් එක ඊට පස්සේ තියෙන්නේ අවසානෙට තියෙනවා DD 200 එපිසෝඩ් එකේ මුළු views මිලියන 7.5ක් පරින්න පුළුවන් වෙලා තියෙනවා DD විතරක් අවුරුද්දකට අඩු කාලයක් ඇතුළත DD මිලියන 7.5ක් කියලා කියන්නේ ඉතාම ලොකු නම්බර් එකක්. ඉතින් ඔකේ ඉම්ප්‍රෙෂන් රේට් එක බැලුවොත් එහෙම ඒක ගොඩක් වැඩි. ගොඩක් වැඩි. සහ අනිත් මේ platform වල replicate වුණු ඒවා යනවා. ඊට පස්සේ DD team එකට ඉතින් double century එකට සුබ පතලා දෙනවා දුමින්ද thank you. Thank you. Thank you very much. මේ ඔක තමයි ඉතින් අන්න 200 කතාව 200ට ඇත්තටම කියන්න කතාවක් නැතුව හිටියේ. Thank you දුමින්ද. Thank you දුමින්ද. අවඩ 200යි 2.2යි කියලා යන්න. මොකුත් නෑ stat කියන්නේ. මේ හින්දා අපිට බය වෙන්න දෙයක් නෑ. ඔන්න ඔහොම Patreon ප්‍රජාවක් ඕගොල්ලොන්ට ඉන්නවනම් ඔයගොල්ලෝ කියන්න අතපදහකට යන්න පුළුවන්ද ගේබන්න නැතුව මෙහෙම Patreon ප්‍රජාවක් ඉන්නවනම් ඉතින් thank you very much Patreon මම හිතන්නේ මේ අර CA එකේ නම් මචං ඉතින් අපිට ඔලු උස්සන්න හම්බුනේම නැහැ සමහර දවස්වල දුර ඉඳලත් එන්න වුණා ඒක නොකර හිටියනම් එහෙම අපේ ඒ කොමරේ 100 අදහස ගෙනාවේ හසා අපි 100ක් එක දිගට කරමු කියලා ඒක වකෙන්ද අපි දැන් සියයක් එක දිගට කරන එක අමාරුයි සාද 100න් පස්සේ අපි අම්මන් දවස්වල ප්‍රෝග්‍රෑම් එක කර අතරිච්ච දවස් තිබුණට අර මේක 100න් පස්සේ අපු ෆෝම් එක ඔව් ඒක ඒ 100 කරනවා කියන එක ඇතුලේ හැදෙනවා මේක දැන් කරගෙන යන්න පුළුවන් කොහොමවත් අවුලක් නැහැ කොහොම හරි එක්කෙනෙක් නැත්තම් තව එක්කෙනෙක් කියලා හරි වැඩේ අදිනවා කියන එක අර අපිට දැන් බත් කනවා වගේ වෙනවා කියන ඒක උනේ ඒකෙන් තමයි මම ඒකෙන් තමයි ඒකත් එක්ක දැන් මම දැන් ටිකක් පරක්කු වෙලා මේකට ජොයින් වෙච්ච මිනිස්සෙක් නේ ඒකත් එක්ක මම වැඩිපුර මම කලින්ුත් කියනවා වගේ මම වැඩිපුර පාරේ ගැවිසෙන මිනිස්සෙක් එක්ක මට හම්බෙන්න තියෙන මිනිසුත් එක්ක ඒ මිනිස්සුන්ගේ ලයිෆ් එක ඇතුලේ මේක කොච්චර දුරට චේන්ජ් එකක් වෙලා තියෙනවා කියන එක මම හම්බුනාම මේ ඒකේ රෙස්පොන්සිබිලිටිස් සෑහෙන ලොකුයි يعني අපි මේ කරන වැඩේ බිකස් මම මේ ළඟදී මම මේ අබීටත් කිව්වද අපේ ගෙදර ඉස්සර බෝඩිමක ඉන්න යුනිවර්සිටි යන හොල් දැන් හැමදාම මිනිහා ඉගෙන ගන්න රෑ කොහොමද දෙක වෙනකම් වගේ ඉගෙන ගන්න මාත් ඒ වෙලාව වෙනකම් ඉන්නවා මට බැල්කනි ආව පේනවා යාට මාව පේනවා
එයා වැඩ පටන් ගන්න කලින් DD එක සම්පූර්ණයෙන් අහලා ඉවර කරලා තමයි මිනිහා තමන්ගේ පාඩම් වැඩ කරන්න පටන් ගන්න. ෂා. ඒගොල්ලෝ විභාගයේ කිට්ටු කාලේ කියද්දී අපි DD එක කොටට කරන්නේ. පාඩම් කරන්න ගන්න නැත්තන් නේද? ඉතින් ඒ වගේ අත්දැකීම් ගොඩක් තියෙනවා. කියන්නේ ගොඩක් අය මේ දැන් මට කියන්න ඕනේ හසා මේ මේ long form content කියලා කියන්නේ අපි මේක තිබුණා පොඩ්කාස්ට් අපි නෙමෙයි මුලින්ම පටන් ගන්නේ ලංකාවේ පරණ පොඩ්කාස්ට් එකක් තියෙනවා. මම දැන් ටෙක් කතා කියලා එක ඔඩියෝ ෆෝමැට් එකේ තාමත් තියෙනවා. ඒක තමයි ලංකාවේ මට ඇහුණු විදිහට පළවෙනි පොඩ්කාස්ට් එක. හැබැයි මේ long form content daily consume කරන ගානට එන්නේ සහ වැඩිපුරම consume කරන පොඩ්කාස්ට් එක අපේ එක. පැයක content එකක් පැය හැමදාම අහන්න අපි වෙනුවෙන් පැයක් වෙන් කරනවා කියලා කියන්නේ. ඉතින් සෑහෙන ආසහිතන වැඩක්. සහ ඒ ඒ ඒ මං හිතන්නේ අපිට ෆෝමැට් එක මේ කියන්නේ මේක ඇතුලේ ලොง ෆෝම් කන්ටෙන්ට් වල තියෙන ෆෝමැට් එක අපිට හරියට අහුවෙලා තියෙනවා කියලා මම පුද්ගලිකව විශ්වාස කරනවා. සාමාන්‍යයෙන් හිතන්නේ ඉගෙන ඇත්ත කතාව ගත්තොත් පොඩ්කාස්ටිං මචං අපි දෙන්න මේ මේ කතාව පටන් ගන්න කලින් මම මීට කලින් try කරලා දෙනවා. මට මම පෙන්නලා දෙනවා. ඔව් මේ වගේ මේ කීප දෙනෙක් සහභාගී වෙන අන්න හරි. එකක් try කරලා දෙනවා. එක fail වුණා. ඒ වැඩේ fail වුණා. මං කියන්නේ එතකොට මං හිතුවා නෑ මේක තාම මේ වැඩේ වැඩ කරන එකක් නෑ කියලා. හැබැයි ඊට පස්සේ අපි අපිට කොහොම හරි මේ මේ long form වලට ඇත්තටම ඒ කියන්නේ ගොඩක් අය හිතන් ඉන්න format එකේ වැඩක් නෙවෙයි මේක. ඒ කියන්නේ ගොඩක් අය මේක අහන් ඉන්නේ මචං වැඩ කරන ගමන. නැහැ අපි මම හිතන්නේ videos උත් share වුණා පහුගිය දවස් ටිකේ මේ වැඩ කරනවා එහෙම නැත්නම් තමන් කරන වැඩක් අස්සේ ගොඩක් අය කියනවා අනවශ්‍ය විදිහට hina වෙනවා කියන්න එපා මේ ඉන්නේ කියලා. ඉතින් සහ මේ nomads ලා තනියෙන් වැඩ කරන ගොඩක් කට්ටිය මේක වෘත්තක් හැටියට ඒගොල්ලෝ වැඩ කරන්න පටන් ගන්නකොට මේක දාලා ඒක තමයි අපිට බඩින්නේ එක දවසක් හරි නැතුව නැතුණා මුන්ට වැඩ කරන්නේ කරන්ට් එක ගියා වගේ නේද. ඉතින් ලංකාවෙන් එළියේ ඉන්න ගොඩක් long distance drive කරන කට්ටිය. කට්ටියගේ ඔව්. ඒගොල්ලොත් සහ ඒක තමයි හරිම වැඩෙත් මචං long form ඇත්තටම මේ long form අර පැයකම මාර්ග දෙකක content එකක් නැත්නම් පැයක දෙකක content එකක් කියලා කියන්නේ ඇත්තටම අපි ගොඩක් වෙලාවට මේක මේ අහන්න තමයි හදන්නේ. වන්සින වයිල් බැලුවට කමන්නේ. හරි පෙන්නන කොට. දෙලෙහිල තමයි මේ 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 බලන්න. ඒක තමයි සමහර වෙලාවට වැඩේවර වෙලා යනකොට මේ ඒගොල්ලන්ගේ plan එක ඇතුලේ පැයක් travel එකක් තියෙනවා පිට රටේ ඉන්න මිනිස්සු මෙන්න මේක තියෙනවා ඒ වෙලාවේ බලන්න පුළුවන් කියනකොට අම්මා බඩු නෑ කියනකොට තමයි මම දැන් පැයක් යන්නේ. ඔබත් දැන් යන්නේ මේ ගමන. ඒ වෙලාවට අපේ podcast channel එකෙත් මොන හරි තියෙනවා. මේකත් බලන්න. එතකොට මේ නැති වුණා. මේ බ්‍රූනෝ මෙමි. සිංහල එක ගැන කිව්වත් එක්කම තැමිල් එකෙත් මන් දන්න විදියට ලංකාවේ පළවෙනියට පටන් අරන් තියෙන්නේ අපි තමයි. තැමිල් පොඩ්කාස්ට් තැමිල් පොඩ්කාස්ටිං ලොง ෆෝම් පොඩ්කාස්ට් ඒමෙන් අර කවුරු හරි පටන් අරන් නවත්තලා ඇති. දැන් අපිට පේන්න පටන් ගන්නවා අපේ ටොපික් වල තියෙන පොඩි පොඩි කෑලි අරගෙන තමන් පොඩි කෑලි අදාගෙන වීඩියෝස් හදන්නත් පටන් අරන් තියෙනවා කියන එක. ඒක පේනවා. ඒක හොඳයි. ඒක ඉතාම හොඳ ට්‍රෙන්ඩ් එකක්. ඉතින් ඒ කියන්නේ මේ මට දැන් දැන් يعني තැමිල් එකෙන් මේ vibe එකම එන team එකකුත් හම්බුණා අපිට. මේකත් අපි සෑහෙන hope එකක් තියාගෙන ඉන්න project එකක්. ඕගොල්ලෝ මේ තැමිල් යාළුවෝ ඉන්නවනම් තැමිල් යාළුවන්ට මතක් කරන්න තැමිල් එකත් බලන්න කියලා. ඔව් එතෙන්දි මේ ශ්‍රී ලංකන්ස් ලම කියලා හිතන්න එපා. ඔව්. ඕගොල්ලෝ ඕගොල්ලෝ දන්න ඉන්ඩියන්ස් ලා ඉන්නවනම් ඒක තැමිල් language එක consume කරන්න දන්න කවුරු හරි ඉන්නවනම් ඉන්නවනම් මේ වැඩේ. මේ දැනටත් අපිට පොඩ්ඩක් ඉන්දියාවෙන් තියෙන ඔඩියන්ස් එකක් තියෙනවා අපේ පොඩ්කාස්ට් එකේ තියෙනවා බලන්න. අර දිවාකර නිවේදන එක කරනවයින් ටිකක් විතර ඉන්දියාවේ කට්ටිය කන්සියුම් කරනවා. මේක ටොපික් එක ඕන කෙනෙකුට රිලේටබල් හන්ද. ෂා. අනේ ඒකත් ගුඩ් නිවුස් එකක්. ඉතින් thank you. ඉතින් මාරුවෙන් මම හිතන්නේ පැය 220ක් මිලියන 7000ක් විතර කන්ටෙන්ට් නේද මචං. මිලියන 7000ක් කියන්නේ. දැන් අපි කතා කරන පැයක් අහන් ඉන්නවා කියන්නේ සමහරුන්ගේ ගෙදර වයිෆ් එක හස්බන්ඩ් එක පැයක් කතා කරලා ඉන්න බෑ ගන්නවා. වලන්ගේ මුඩි කන පැයක් කතා කරලා ඉන්නේ. ඔහුනේ. ඔව්. පරිම. වර සොප්ප කන්වර්සේෂන් එක දෙන විනාඩි 5 6 එන්නේ. ඔව්. ඊට පස්සේ මොකක් හෝ වලියකට කරගෙන. හස්බන්ඩ් බෝල් ගෙඩියක් කරන් දෙනවා. හරි වෙනවා ඉතින් ඒක. බලම්පිකා මිසික් කරද්දී පරිස්සමෙන් දුවන්න පුළුවන් මචං. දුවන්න දුවන්න පුළුවන්. රගර් එහෙම ගහපු යෝගේ ඉන්නවනේ කෙලිම පොල් ගෙඩිය ගහවෝ පොල් ගෙඩිය දුවන දුවලාගේ ට්‍රයි එක දෙන හද්දි. ආ
හැමදාම මේ වැඩෙන් ඇත්තටම මේ සමහර අයට සෑහෙන ලොකු පහසුවක් සමහර අයටත් වඩා අපිට එන ලොකු පහසුවක් අපිට අපව මොන හරි දෙයක් රිෆර් කරන්න ඕන ඇත්තටම මේක මා සමහර අයට වාසියක් අපිටත් ලොකු වාසියක් ඔව් සමහර අයට එයාලාගෙන කිව්වද කියලා බලාගන්න ටක් ගාලට ඒකෙන් බලාගත්තා අපි ගැන කිව්ව ටික බලාගත්තම අපිට ඇති නේ කියලා එහෙම වාසි රයිට් එහෙනම් ජංකෝ ඉතින් අපි පළවෙනි වීඩියෝ එකට යන්නද දවස් දෙකක් බලන්න යන්න අද විනෝද දවස අද විනෝදයි කියන්නේ අපි 200 වගේම විනෝද ප්‍රවෘත්ති ගොඩක් තියෙනවා සාකච්ඡා කොහමද අමුතු නිවේදනයක් කරයි අමුතු අපුඩා ගහසක් කියලා නෝ විශේෂ දෙයක් මොකද උනේ නැහැ පුතා මම හින්ද මහත්තයා මොකද කියන්නේ සාමාන්‍ය මොනාත්ම කතා මොනවයි නේද ජනාධිපතිතුමත් එක්කද මහින්ද මහත්තයා එක්කද පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඔය දැන් කරන කැත වැඩටික් කරන්නේ මාසෙ පඩිය විතරක් හම්බු විතරක් හම්බු නෑ ඒක නෙවෙයි ඔව් ඇත්තම තමයි ඒගොල්ලෝ ඒ ඔය ඉදික කරන්නේ මාසෙ පඩිය කරන්නේ මේ නෙවෙයි වෙන තව මේ ඒ උනට අර මං අර ප්‍රශ්නේ මරු එකක් මචං ඔය කියන්නේ කවද කංචනගෙන් අහන්නේ ඔයා ඉන්නේ මහින්ද කියද ජනාධිපතිතුමා ඒක තමයි බත් කල්පනා කරන්නේ ඒකේ කලින් කී අහනව නේද මේ මහින්ද මාත්‍ය මොකද්ද කිව්වේ යන මොකක් කිව්වේ නැහැ. වගේ කියන්නේ යා අර එතන පොඩි කැලලක් කියනවා කියන්නේ යාට දැන් මොකක් කියන්න බෑ කියන වගේ කැලලක් කියනවා එතන. මන් දෙක අර තියනවා නේද ඕනම මොකද? ඕන ඒ වැඩ පොහට්ටුව නෑ පිට්ටනියක ඕන පිට්ටනියක සෙල්ලම් කරන්න ලෑස්ති. ඕන පිට්ටනියක වැඩේ කරන්න පොහට්ටුව ලෑස්ති. මම හිතන්නේ අවුරුදු උත්සවෙට ලෑස්ති වෙනවා. තලකොල කන්න දෙක ඇස්. ඕන පිට්ටනියක වැඩේ ඕන පිට්ටනියක වැඩේ කරනකොට ඕන පිට්ටනියක තලකොල කනවා කියන්නේ. ඒකට සෙට් හැබැයි කට්ටි අම්මා මම කිව්වේ අද විනෝදයි කියලා අද ඉතින් අන්තිම දවස කාගේද විශ්වාස බංගිර චන්ද විමසීමේ ආව් ඒක දැන් අනේ ඒක හොඳ තැනක් මතක් කළේ නේද දැන් අද මම දැක්ක ප්‍රවෘත්ති පළ වෙලා තියෙනවා බ්‍රූ අපේ කෙලි රබු කළ මහත්තයා ඕ එයාත් අද පාර්ලිමේන්තුවට එනවා ඔප්ස් අනේකද එන්නෙම නැහැ කිව්ව නේද නෑ මේ අසනීපෙන් අමාරුවෙන් එනවත් නේ බඩවැල් ගැට ගහගෙන ඔව්ස් බහිර කරගෙන හරි කර කර එනවත් ඉතින් බන්ද ඒ කීර විදියට මතක් හෙම සෑහෙන අමාරු ඇතනේ ඉතින් මොකද දැන් ඊට කලින් කිසියම් පනතක් සම්මත කරන්න නේද අන්තිමට පාර්ලිමේන්තු චන්දවිමසක්මක් තිබ්බ වෙලාව මම ඇතුළට ගත්ත ගමන්ම පාර්ලිමේන්තු මේ රැස් වෙන වෙලාවේදී කෙහෙලියත් එනවනා ඊට පස්සේ මේ බන්දුල එනවා රටේ ඉඳලා බන්දුල එනවා පිට රටේ ඉඳන් රටේ ඉඳන් එනවා බන්දුල දැන් මේ කට්ටියව මෙහෙම මේ අමාරුවෙන් ඈත මෑත එහා මෙහා වෙලා ඉන්න කට්ටියවත්
පාර්ලිමේන්තුවට අද ගෙන්න ගැනීමේ උමනාවක් තියෙනවා කියලා එකක් පේනවා නේද? සහ නැති දිනේ කල් දාගත්තා නේද? ඔව් මේක පාර්ලිමේන්තු විවාදේ නම් විවාදෙට වෙන් කළා තිබේ දවස් දෙකයි. පෙරේදයි ඊයෙන් වැඩේ ඉවරලා ඊයේ හවස ඡන්ද විමසීම තියන්න තිබුණා. විජේදාස රාජපක්ෂ පළවෙනි දවසේ මේක ගැන කතා කරනකොට විවාදෙදී කෙලින්ම කියනවා විපක්ෂ නායකතුමා මේ අනවශ්‍ය විදිහට මේ පාර්ලිමේන්තුවේ කාලිනාස්ති කරන්න එපා. මේක ගැන දවස් දෙකක් කරන්න විවාදයක් මෙතන නැහැ. අපි අද මේ කතාව ඉවර කරගමු. අද අද කතා බහ කළා අද ඡන්ද විමසලා අද ඉවර කරගමු. අපි ඊට වඩා වැදගත් වැඩකට මේ කාලය තියාගමු කියලා. එහෙම කියපු ආණ්ඩුව අන්තිමට බලනකොට මේ විවාදෙට දවස් තුනක් වෙන් කරනවා. අද දවස වැඩිපුරක් දාලා පිටරටේ සමහරට ෆ්ලයිට් ඉදිරියේ උඹලායනේ උඹට හදිසියට එන්නේ නැහැ නේ. ඒවට යම් දතවට කාල වේලාවක් තියෙනවද? මට නිකන් හිතෙනවා මොකක් හෝ නම්බර්ස් පොඩ්ඩක් එහෙම එහෙ ගිහින් පොඩ්ඩක් හිර වෙන තැනක ඒ එනකන් තියෙන 20කට කල් ගත්තා වෙන්න පුළුවන්. ඒ නම්බර්ස් ටික හදාගැනීමේ ෆුල් නිකන් අන්තිම මොහොතේ අන්තිමට කොනේම තියෙන ඒවත් ඇදලා අරගෙන නම්බර්ස් හදාගන්න ට්‍රයි කරනවා වගේ එකක් තේරෙනවා. මට ආරංචි දැන් මේ මේ පහුගිය දවස් දෙකේ කවුද මේ ලංසත් ලංකාවේ ඉඳලා නැහැ. ලංස මහත්තයා. අහහ ලංස මහත්තයා ලංකාවේ ඉඳලත් නැහැ. ඊට පස්සේ ප්‍රසන්න මහත්තයා ලංකාවේ ඉඳලත් නැහැ. ඒ ඒ මහත්තුරුත් හදිසිය ඇවිල්ලා දෙනවා ලංකාවේ. ලංකාවට. ඒ කියන්නේ මට හිතෙනවා මේ නම්බර්ස් පිළිබඳ අවධානමක් පොඩි හොයිතෝ අවධානමක් කාටර හිතලා දිනවා පොඩ්ඩක් හේර වෙන ගැස්සුනොත්. අනිත් එක මේ බ්‍රූනෝ කියපු කතාව තියෙනවානේ මේ මේක හොඳටම හම්බ කරගන්න පුළුවන් chance එකක් කියලා. ඒම සමහර අය ගණන් ඉස්සුවක් දන්නේ නැහනේ. ඒකත් ඇත්ත. වත් කියන්න බෑ. නෑ අපේ පාට බෑ. මාධ්‍ය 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 මාධ්‍ය. මට එන එයාට කට්ටක් දා. ඒවත් දන්නේ නැහැ. මම කෙනෙක්ට ඩිමාන්ඩ් කරන්න ඕන මම මේ වැඩ ගොඩාක් දාලා එන්නේ. ඉතින් මේවට හරි කොස්ටනේ. ඕ මේවා ඉතින් වියදම් වැඩ ඉතින් මට එන එක පාඩුවිත් එක්ක අනික තව ලොකු බිස්නස් ඩීල් එකක් කතා කරන්න තියෙන මීටින් එක කැන්සල් කරලා මම එන්නේ අඩුම ගානේ ආවස්තික පිරිවැය ගෙවන්න ඕ නේද පාඩුව cover කරලා දෙන්න මට මං ඇවිල්ලා මට නැති වෙන chance එකේ ආවස්තික පිරිවැය මම බන්දුල එහෙම ජාත්‍යන්තර සමුලුවකින් දන්නේ නැන්නේ අනිත් එක ආර්ථිකය ඉගෙන ගන්න ගිහින් නේද ඕ ඉගෙන ගන්න ඕවා කියද මේක මේක අනිත් එක මම ආර්ථිකය ළඟා කරගන්න ඕ ආර්ථිකය නම් ඔය හිටපු මුදල් ලැබෙත් තුමාගෙන් හරි ඉගෙන ගන්න බෑ ඒ හැබැයි මචං ඒ මම දැක්කා මේ හිරු එකේ කපල ගහලා තියෙනවා පොඩි කට් එකක් හිරු ටීවී එකේ මම දැක්කා ඒකව සී නිවුස් එකත් කෝට් කරලා ගහලා තියෙනවා මේ බැසිල්ගෙන් අහනවා එයා ආර්ථික මේ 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 මුදල් ලැබෙතිකම ගන්න සුදුසුකම මොකද්ද කියලා රාජපක්ෂ පවුලේ සමාජිකයෙක් වීම හැර ඔබේ සුදුසුකම කියලා බැසිල් බබ්බක් ගෑවෙනවා ආ ඒ පරණ එකක් නෑ ඒ මුදල් ලැබෙතිකම දුන්න වෙලාවෙත් මේ ළඟදී නෑ නෑ මේ ළඟදී ආපෝ ආ ඉගෙනර තොල කටවෙලිය ඒක තමයි සුදුසුකම නේද කතා කරන හැටි නේද නෑ ඒක තමයි සුදුසුකම නේ කවකද බක්බක් බක්බක් ගන්න එක සුදුසුකම මොනාරිය ඔබ බක්බක් කරේ ඔය ඒකත් එක්ක තමයි සුදුසුකම මොකද ඒතර ප්‍රශ්න වලින් ඔහෙල ඉස්සල හදයක උත්තර දුන්නා වගේ තමයි පේන්නේ බලනකොට බබ්බක් ගාලා විතරයි හැබැයි මම කියන්නේ හරි අයිරොනික් මචං අරන් අර අපි ඊයේත් කතා වුනේ ළඟම ඉන්න යාළු අරිනකොට දැන් ඔය කොහොම වෙනද උඩ දාපු වෙනද මෙහෙම බෝල් දාපුවා දැන් ජෝකර් දාලා ජෝකර් දාන අපි නම් මචං හැමදාම එක දිහා වෙන ඉදී අපි එක දිගට බවුන්සර් සහ ජෝකර් කරලා තියෙනවා මේ බවුන්සර් ජෝකර් දාන එක වෙනම එකක් මචං ටීම් ලිස්ට් එකේ කලින් කරපු මගෝඩි ටික ඇවිල්ලා එළියට කියන්නේ සමහරුන් එකට ඉඳලා අර මැච් එක දින්නේ මේම තමයි ඒ කාලේ කරපුවා මම දැන් ඇවිල්ලා පිඹලා කියන්නේ ඔක්කොම ටික කියලා බෝලේට පොඩි ඩැමේජ් එකක් කරලා තමයි අර මැච් එක දින්නේ ඔයගොල්ලන් දන්නවද ඔන්න ඕකයි බැසිල් මහත්තයා කියන්නේ 9ට කිරිපවන්න ඔය 9ට කිරිපවන්න දැන් මට හිතුණා හසා මේ කවුරුත් නැන්නේ මචං දැන් අර කලින් ඔය කෙනෙක් කියන ඔයාලා දන්නව ඇති මේ කවුරු ගැනද කියන්නේ කියලා නේද කවුරුත් නැන්නේ ගිහිල්ලා එයා කියන්නේ දන්නව වගේ කියනනේ එතන හිටපු අයනේ ඔව් කාට හරි පුළුවන් මේ CID එකට පැමිණිල්ලක් දාන්න මේ මෙන්න මේ අහවල් මහත්තයා මෙන්න මේ අහවල් හොරකම් වෙච්ච හැටි මේවා කොමිස් ගහපු හැටි ඒවට මැදිහත් උනේ කවුද අර මේ ගාලා මේ කියන්නේ ඔය කියන්නේ එයාගේ අහගන්නකො එයා වැඩිපුර විස්තර දන්නවා කියලා කිව්වාද ඕගොල්ලෝ දන්නවට වඩා විස්තර එයා දන්නවනේ කල කසුන් දන්නේ නැද්ද දන්නේ නැහැ නේද කසුරුල කොහෙද කසුරුල ඇස් බැඳගෙන ඉන්නේ කොහමද යා ගුටි කන කසුන් නෑ අනික මේ කෝ කැනි අර ඩෙස්මන් සිල්වගේ සින්දුවක් තියෙනවනේ
කොහොම වුණත් උඹ නය නයමයි ඒකත් මම දන්නේ ඒක හොඟදෙනෙක් දන්නේ නැහැ ඒක නය නයම තමයි අහිකුන්ටකෝ ගෙන් හියුමන් ක්වොලිටීස් ලොකෝට බලවන්නේ නැහැ එපා එපා ඇනිනෝ මම නිකන් තව හරි කැමතිනේ මචං අනාවැකි කියන්නේ හරි මම නිකන් අනාවැකියක් කියන්න ඒ සමහර අය මචං දැන් අපි විරුද්ධයි මොන හරි එකට අපි දුක දැන් අපි පොහොට්ටුවට විරුද්ධයි අපි ඒක එලි පිට හැමෝම දන්නවා ඉතින් ආයි මේ පොහොට්ටුවට පක්ෂද නැද්ද කියලා අපෙන් අහන්න ඕනේ ප්‍රශ්නකුත් නෙමෙයි හරිද ඒ අපි ඔරිජිනලි විරුද්ධයි හැබැයි මචං ඔය දන්නවද මේ සාමාන්‍යයෙන් ලංකාවේ පොලිටික්ස් වල මම දැකලා තියෙන එක තමයි එහෙම අගේ ඉඳලා කන කන ඇට ඊගාවට පරිප්පු සෙට් වෙනවා මචං හොඳ වැඩ ඒ කියන්නේ මං කියන්නේ හොඳ වැඩේ කියන කාලයක් එනවමයි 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 ඒ කියන්නේ අපිටත් ඒ කියන්නේ දැක්කාම හිතෙනවා ඒකත් පව් වැඩෙත් කියලා ඒ උනාට ඊට වඩා ලොකු යර හොඳ වැඩේ කියන්නේ ඔව් ඒකම කාලයක් උදාහරණ දැන් අනික ජනතාවට මතක් කරන්න ඕනේ ඕගොල්ලන්ට හිතෙනවා නම් මිනිස්සුන්ට දුන්නා මිනිස්සු කියලා හිතාගෙන මේ සමහරුන්ට ඡන්දෙ දුන්නා එකක්වත් හරියේ නැහැ බේසරේ දීලා දානවා නයකට කියලා එහෙනම් හා එකට හිටපු එකාගේ පිටිපස්සට කොටනවා නම් ජනතාවට කොහොම කරයිද කොහොම කොටයි ජනතාවට කොහොම කොටයිද කිරිපෝපු එකකට කොටනවා නම් දිවට දිව ගාගෙන වයින් බෝතලේ බීගෙන හිටපු හිටපු එකට ඈ අර වයින් බෝන් නැති මිනිහා වයින් බෝන් පෙළඹුවා කියලාත් මං දින්නහම සන්තෝෂ වෙලා ෆොටෝ දාපු දින්නේකේ වගකීමක් තමන්ගේ වගේ ගත්තු එහෙම ඉඳලා ඔහොම කොටනවා නම් යානිතින් හැවාරිනවනේ ඔයාට අපිට කොහොම කොටයි කොටයි මේ ඒත් එක මේ අපි දැන් කතා කරා විසගෝර සර්පයා දැකනාරු මොඩයා කියලා කියවරක් තියෙනවා දෙන්නෝර පොල්ලේ ඉතින් හසා මේ ඔයත් අපි මේ කතා කර කර හිටියේ මේ විශ්වාස භංගි කියනනේ විශ්වාස භංගි ගැන කතා කර කර ඉන්නකොට මචං අද මම හිතන්නේ මේක තව ටික වෙලාවකින්ද අපි මේ පටිගත කරන වෙලාවේ මචං මේ පාර්ලිමේන්තුවේ යන්නේ මොනවද කියලා අපිට දන්නේ නැහැ. මේ මත අමතක වෙන්න කලින් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ හරි ප්‍රශ්නයක් වෙලා තිබුණා මේ අනුරයිල්ලාසීම සම්බන්ධයෙන් අපි කිව්වේ නැහැ කියලා ඒ කෝප් එකේ. ඔව් ඊ අපේ අපි ප්‍රෝග්‍රෑම් එක රෙකෝඩ් කළාට පස්සේ තමයි අනුරයිල්ලාසලා තිබුණේ. කෝප් එක ගැන අපි කතාවට එමු. මේක ඉස්සරහදී කතා කරමු මේ මට අමතක වෙයි කියලා මම කිව්වේ. කොහොම හරි මේ අල්ලපනල්ලාසේ මාර ડોකියුමන්ට් එකක් මචං වැට පැනලා තියෙනවා. මාර ලිය කියවිල්ලක් වැට පැනලා තියෙනවා. කතානායක ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ශ්‍රී ලංකා මේක ඉතින් අපි කියන්න බැරිද? මම වාට එවන්නද? එවන්න WhatsApp එකට. හරි. ඔව් කියන්න බත්. ඒ කියන්නේ මොකක්ද ලව් ලෙටර් එකක් වගේ එකක්ද? ලව් ලෙටර් එකක් තියෙනවා මේ කියවන්න. වා කියවුවා. ඔයාගේ ඔය ස්ටයිල් එක කියවන්න කෝක. ඔයාගේ රොමැන්ටික් වොයිස් එක තමයි ඒකට ඕනේ. කියන්නේ කතානායක කෙල්ල විදියට. නෑ. ඔහොම. ගෑන් ළමයි පිටි. ඔව්. ඒ කියන්නේ ඇත්තටම දැන් කතානායක මේ කතාවේ කතානායිකාව වගේ එකක් තියෙනවා. මගේ එකක් පාන්න ඕන. යා බලනකම් මට මතක් වුණේ අර කලින් කියපු නයාට පොල්ලෙන් ගන්න ඕනේ කියලා මචං. නැත්තම් මචං භූමි තෙල් ටිකක් දැම්මත් ඇති. ඒ ගැරන්ටි අත නේද? හැබැයි සමහරවිට අපි ගැරන්ටි දෙකලත් බය වෙනවා අර හදිස්සියේ නයි. ගැරන්ටියත් නයාක් වගේ රඟපාඩුව හිටුවා. අර පොඩි ළමයි වගේ ගැරන්ටිය නයා වගේ රඟපාඩුවා. හොඳටම බය වුණා. ඔළුව හංගන් දරුණු ගහලා ඉන්නකොට අර නෑ පෙනේ පවා පුප්පා ට්‍රයි කරන හොඳටම බය වුණාම ඔව් නේ ගැරන්ටිය නයා වගේ මෙහෙක් කරගෙන මෙහෙම දඟලනවා. ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපති ජනාධිපති කාර්යාලය කොළඹ එක. හිතවත් ජනාධිපතිතුමනි. පොලිස්පති ධූරය සඳහා පත් කිරීම. උක්ත මැයින් ඔබතුමා විසින් මා වෙත එවන ලද අංකදරන PS ඇලයිරයි ඇලයිරක් CSA ඇලයිරක් බින්දු දෙකයි ඇලයිරක් දෙක ඇලයිරක් 16යි ඇලයිරක් රෝමාංක දෙක සහ 2024 දෙවැනි මාසේ 25 වෙනි දින ඇති ලිපිය සබැදේ. 2024 පෙබරවාරි මාස 29 වෙනි දින සිට ක්‍රියාත්මක වන පරිදි ජ්‍යෙෂ්ඨ පොලිස් නියෝජ්‍ය පොලිස්පති TMWD තෙන්නකෝන් මහතා පොලිස්පති ධූරයට පත් කිරීම සඳහා උක්ත ලිපිය මගින් ඔබතුමා විසින් ඉදිරිපත් කරන ලද නිර්දේශය අද දින පැවති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභා රැස්වීමේදී සලකා බැලුවා.
එහිදී ඔබතුමා විසින් ඉදිරිපත් කරපු නිර්දේශය අනුමත කරමි. සමාජිකයින් සියු දෙනෙක්ද නොකරමි. අනුමත කරමි. අනුමත කරමින්. අනුමත සියු දෙනෙක්ද එම නිර්දේශය අනුමත නොකරමින් සමාජිකයින් දෙදෙනෙක්ද ඡන්දය ප්‍රකාශ කරන ලද අතර අනෙකුත් සමාජිකයින් දෙදෙනා ඡන්දය ප්‍රකාශ කිරීමෙන් වැළකී සිටියා. ඒ අනුව ඔබතුමන් විසින් ඉදිරිපත් කරන ලද නිර්දේශය අනුමත කිරීම හෝ අනුමත නොකිරීම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 41(4) ව්‍යවස්ථාවේ දක්වා ඇති පරිදි අවම සමාජිකයින් 5 දෙනෙකු විසින් සනාත නොකරන ලදී. ඒ කියන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවේදී පොලිස්පති ධූරය අනුමත වී නොමැත. අරරවේ කවුද චිම්ස්ගේ චිම්ස්ගේ මුහුණ සමග කියලා දාන්න ඕනේ. මම ඔගේ ඔත ආජු විනාඩියක් ඉදිරියට දොරද කියන්නේ ඉදිරියට කියන්න ඕන. ඊට කලින් මේක කියන්න ඕනේ. සාමාන්‍යයෙන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාව සම්බන්ධයෙන් තියෙන ඔය 40 ගණන් වල ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මේක තියෙන්නේ. ව්‍යවස්ථාදායක සභාව සම්බන්ධයෙන් 41 ඉඳලා තියෙන වගන්තිවලදී කියවෙන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවේ යෝජනා වෙන මොකක් හරි එකක් පහකින් සම්බන්ධ වෙන්න ඕනේ. දැනට සමාජිකයෝ 9 දෙනෙක් ඉන්නවා. සාමාන්‍යයෙන් කතානායකවරයා, ඒ කියන්නේ කතානායකවරයා ස්වභාවිකවම ඒ සභාපති ධූරය දරනවා. කිසිම ඡන්ද ප්‍රකාශ කිරීමකදී ඔහුගේ ඡන්දය භාවිතා කියන්නේ නැහැ. හරිද? එතකොට ඇත්තටම දැන් මේකේ සමාජිකයේ කඩුවයි. හරිනම් සමාජිකයෝ 10ක් ඉන්න ඕනේ. හැබැයි සැබෑවටම ඡන්දය පාවිච්චි කරන්නේ 9 දෙනයි. ඇත්තටම. එතකොට තමයි අර බෙදුණු තීන්දුවක් එන්නේ. හරිද? ඒකේ තව ව්‍යතිරේකයක් තියෙනවා මචං. ඉන් කේස් 4යි, ඒ කියන්නේ 4:4 එන වෙලාවකදී සමසම එන වෙලාවකදී කතානායකව එහෙම අවස්ථාවක් එන්න විදියක් නැහැ. හරිනම් 10 දෙනාම හිටියනම්, ඔව් 10 දෙනාම හිටියනම් 9යි 9යි ඉන්නේ. හැබැයි එහෙම ව්‍යතිරේකයකුත් තියලා තිනවා. පහක් අනිවාර්යෙන් එන්න ඕනේ තීන්දුවක් සම්මත වෙන්න. 4:4, ඒ කියන්නේ පක්ෂව 4කුත් විපක්ෂව 4කුත් ලැබෙන ඕනෑම අවස්ථාවකදී ඒ තීන්දුව ප්‍රත්‍යක්ෂ කිරීමට උහුට ඡන්දය ප්‍රකාශ කරන්න පුළුවන්. හැබැයි මේකට තියෙන අනිවාර්ය සාධකය තමයි ඡන්දය ප්‍රකාශ කළ තිබිය යුතුයි. ඒ කියන්නේ ඡන්දය වැලකී සිටීම 4:4 විපක්ෂව 4 තිබුණොත් තමයි විතරයි සභාපතිට ඡන්දය පාවිච්චි කරන්න පුළුවන්. ඒක ව්‍යවස්ථාවේ පැහැදිලිව තියෙනවා. 4:4 හෝ සමසම වන අවස්ථාවකදී කියලා බොහොම පැහැදිලිව තියෙනවා. يعني 4 يعني 4:4 විතරයි මචං. يعني 5 වෙන්න තමයි අර දෙන්න තියෙන්නේ. අර දෙන්න තියෙන්නේ 5 වෙනි එක හැටියට. ඒකත් 4:4 සමාන වෙලා තිබ්බොත් තර. දැන් මෙතන 4:4 නෑ. 4:2 ගැන කියනවා. කෙසේ වුවත් ආණ්ඩුකම විවස්ථාව ඒක තාටිය දුකට ඕන කියන්නේ. ඒක දුකින් ලියලා තියෙන කියන්නේ කෙලුණාම ලියන එකක් ඒ ලියලා තියෙන්නේ. කෙසේ වුවත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව 41(ඊ) ව්‍යවස්ථාව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභා රැස්වීමකදී ඡන්දය දීමෙන් වැළකී සිටීමක් සම්බන්ධයෙන් ප්‍රතිපාදන සලසා නොමැති බැවින් නීතිය ඉදිරියේ ඡන්දය දීමෙන් වැළකී සිටීම විපක්ෂ වීමක් ලෙස සලකනු ලබන්නේ නම් හා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 41(ඊ)(5) ව්‍යවස්ථාව අනුව උක්ත ප්‍රශ්නය සම්බන්ධයෙන් සමසමව ඡන්දය ලැබුණාසේ සලකන්නේ නම් සභාපතිවරයා වශයෙන් මාගේ තීරක ඡන්දයද පක්ෂව ලබා දෙන බව කාරුණිකව දන්වා සිටි. මේට ඡන්ද දීලා නැහැ නේ. මේට විශ්වාසී මහින්ද යාපා බෙවර්ධන කතානායක ආණ්ඩුක ව්‍යවස්ථා සභාවේ දඩෝල ව්‍යවස්ථාවේ එලවන් අර චාමර කිව්වේ එක හරි. මේකේ ඉන්න මේ ව්‍යවස්ථාදායක සභාවේ මොකද කියලාද කියන්නේ. ඔල මොට්ටලියෝ එලවන්න. දැන් ඒකේ එළියට එන පැහැදිලිම කාරණාව තමයි ඒ ව්‍යවස්ථාදායක සභාව පිහිටුවීම සහ ව්‍යවස්ථාදායක සභාවේ ඡන්ද විමසීම සහ තීරණ ගැනීම සම්බන්ධයෙන් ව්‍යවස්ථාවේ වගන්ති ලියද්දී කලබලයට කරන වැඩ නේ මචං. මේ සමාජ මාධ්‍ය පරතය හදුවා වගේ හදිස්සියෙන ඕවත් කරන්න නැත්තේ. එතකොට ඒ කලබලයේ ඇස්සේ කොහොම හරි මිස්සලා තියෙනවා. සමාජිකයෝ ඡන්ද ලබා නොදුන් අවස්ථාවකදී
ගන්න ඕන ප්‍රතිපාදන මොනවද කියලා. එහෙම නැත්නේ. ඒකට තියෙන්නේ ideal අවස්ථාව ගැන විතරයි ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන සලසලා තියෙන්නේ. 5යි 4යි આવොත් සම්මතයි. 4යි 4යි આવොත් යම් අවස්ථාවක කතානායකට පස්වෙනි ඡන්දය දෙපැත්තක එක පැත්තකට දාලා තීරණයක් ගන්න පුළුවන්. හැබැයි මෙතන තියෙන්නේ 4යි 2යි. එතකොට කතානායක දෙකක් ඡන්ද දීලා නැහැ. එතකොට කතානායකට ඡන්දය දීම සඳහා ව්‍යවස්ථාවේ වගද්දි වලින් මෙතන ප්‍රතිපාදනයක් හැලසිලා නැහැ. එතකොට එයා යනවා assumptions දෙකකට. එකක් තමයි නීතියේ ඉදිරියේ ඡන්දය නොදී සිටීම විපක්ෂ වීමක් ලෙස සලකන්නේ නම් ඉතින් එහෙම ගත්තොත් හසා එහෙමනම් ගෝඨ පරාදයි ගෝඨ පරාදයි මොකද يعني රටේ ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාවෙන් ගෝඨට වැඩි ප්‍රතිශතයක් තිබුණාට එහෙනම් අප්‍රකාශිත ඡන්ද දෙකත් ගෝඨට විරුද්ධව එහෙම නැත්නම් සජිත් හරි කාට හරි වැටිච්ච ඡන්ද හැටියට සලකලා ගෝඨව ජනාධිපති නොකර ඉන්න ඕනේ එහෙමනම් ඒ කියන්නේ විපක්ෂව වැටෙන ඒ කියන්නේ නොදී ඡන්දේ නොදී ඉන්නවා කියලා කියන්නේ ඒක විපක්ෂ වීමක් නෙවෙයි ඒකයි ඉන්දියාවේ නෝටා කියලා එකක් නෝටා කියලා එකක් නන්නප්පිය බව ඒ කියන්නේ කාටවත් ඡන්දේ දීලා නැහැ කියන්නේ ඒ කාටවත් කැමති නැහැ මේ තීරණ දෙකෙන් හෝ තුනෙන් හෝ එකකටවත් තමයි එකඟ නැහැ කියන එක එතකොට ඒක ඔන්න පළවෙනි ෆෝල්ස් assumption එක ලංකාවේ නීතියේ ඉස්සරහ මං හිතන්නේ නැහැ ඔය කියන විදිහට ඡන්දේ නොදී සිටීම විපක්ෂ විභාගයකට ගන්න පුළුවන්. එහෙම ගත්තොත් මචං ඊගාපාර මේ රනිල් ජනාධිපති වෙන්න පුළුවන්. ඔව්. ඒ කියන්නේ රටේ කොහොමත් මචං ඕන වෙලාවක ඡන්දේ තියලා ලොකු භීෂණයක් හදලා මිනිස්සු ඡන්දේ දාන්න නැති වෙන්න ගෙවල් ලිහිර කරගත්තොත් ඡන්දේ නොදී සිටීම විපක්ෂ වීමක් හරි මොකක් හරි කැමති හිතා ගන්න පුළුවන්. හරි එහෙම බැලුවොත් අර නාමල් කැමති නැහැ මේ මේකට. මේ ඔන්ලයින් සේෆ්ටි එකට. ඔව්. ඔය ඔන්ලයින් සේෆ්ටි ක්‍රමද අනිත් පැත්තට දැන් ඇයි ඡන්දේ නොදී හිටපු කෙනාව විපක්ෂ වීමක් හැටියටම ගණන් කරන්නේ ඡන්දේ නොදී හිටපු කෙනාව පක්ෂ වීමක් කියන්නේ ඒකේ සභාපතිතුමාට පුළුවන් නම් ඡන්දේ නොදී හිටපු කෙනාව විපක්ෂ වීමක් හැටියට ගණන් කරන්න එයාට පුළුවන් හෙට ඊළඟ අවස්ථාවකදී ඡන්දේ නොදී ඉන්න අවස්ථාවක ඒක පක්ෂ වීමක් කියලා එහෙනම් පහක් ඕනේ එහෙනම් ඔතන ඔයා ඡන්ද දෙන්න ඕනේ හතරයි නොදුන්න දෙන්න පක්ෂයි හයයි එහෙමත් ගන්න පුළුවන් එතකොට ඒක බාර බහුබූත තත්ත්වයක් නේද පළවෙනි assumption එක ඒක දෙවෙනි assumption එක ඒ පළවෙනි assumption එක මත පිහිටා මේ ඡන්ද විමසීමේදී 4යි 4යි හැටියට සලකලා බලනවා නම් ඒකත් false assumption එකක් මොකද අර පළවෙනි එක false නම් ඒක මත ගන්න දෙවෙනි assumption එක කොහොමද false ඒ මත තමයි යා ඡන්ද දෙන්නේ එතකොට යාගේ ඡන්ද ප්‍රකාශ කිරීමත් වළංගු නැත ඒකත් වළංගු නැ ඒ ඡන්දයේ මත ගත්ත තීරණය එකනේ පොලිස්පතිතරතුර පත් කිරීම يعني අප්‍රූවල් එක ලබා දීම ඒකත් බලන්න නැත. ඒ කියන්නේ ව්‍යවස්ථාදායක සභාවේ මේ ලියුමෙන් කියවෙනවා පැහැදිලිවම ව්‍යවස්ථාදායක සභාවේ අවසරයකින් තොරව තමයි කතානායක පත් සොරි මේ පොලිස්පති පත් වෙලා තින්නේ. වැදගත්ම කාරණාවක් අපි හැමදාම කියන එක. මේ වෙලාවේ කතානායකට දෝෂාභියෝගයක් සොරි විශ්වාස භංගයක් ඇවිල්ලත් කතානායක දැන් අද මේක පාර්ලිමේන්තුවේදී හොදන්න ට්‍රයි කරන්නේ හොදන්න ට්‍රයි කරන තරමට දේශබන්දු බලවත් අමතක කරන්න එපා දේශබන්දුන්ට පුළුවන් වුණා විවස්ථාදායක සභාවේ කියන්නේ මෙච්චර අවුලක් හදන්න එහෙනම් කතානායකවරයාගේ මේ හතරවෙනි කතානායකවරයා මේ ගානට අසරණ කියන්නේ දින දින ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන තමන්ට හිතන හිතන විදිහට සම්ප්‍රේෂණ අරගෙන මේ තීරණ ගන්න මේ ලියුම පුළුවන් මේ ලියුම සම්බන්ධයෙන් කියන්නේ මේ ආයි අර කියන්නේ ලං රටක විවස්ථාව උල්ලංඝනය කරනවා කියන එක මේක next level එකේ තියෙන වැඩක්. එතකොට කතානායකවරයා මේකෙන් පස්සේ වැටෙන අමාරුකම මේකෙන් පස්සේ මේ මනුස්සයාට මේ මනුස්සයාගේ ඉරණම සද්ද පක්ෂව සමාජලාවට ඡන්ද හම්බ වෙයි. අර ඒකට කියන්න තියෙන්නේ අර මේ කවගේද මේ මෙයාගේ statement එක තමයි. මොකද මේ පාර්ලිමේන්තුව කියලා කියන්නේ මේ සුමන්තිරන්ගේ statement එක. බහුතරය හරි නෑ බහුතරය එක්කෝ දැන් මේකේ දැන් මේ ડોකියුමන්ට් එක තියෙන්නේ සිංහලෙන් මේක කියවා තේරුම් ගන්න බැරි තරමේ අංග විකල පිරිසක් නම් පාර්ලිමේන්තුවේ අද කතානායකට පක්ෂව ඡන්ද දෙන්නේ ඉතින් බහුතරය හරි නම් අද එහෙනම් කෙහෙලිය හරි වෙන්නේ පැකෙහෙලිය හරි වෙන්නේ විදියක් නෑ බහුතරය කියන එක හරි වෙන්නේ නෑ හැමදෙස්සම හරි වෙන්නේ නෑ අනිත් එක ඉතින් දැන් මේක මේ බහුතරය හරි නම් මචං උසාවියට පුළුවන් නේ බහුතරය හරි තියෙන තියෙන බහුතරය හරි කියලා උසාවියට පුළුවන් ඡන්දයක් කියලා තියෙන දෙන්න සාවිඩ පුළුවන් මෙන්න මේ කේස් එක කළා ඔයාලා මොකද කියන්නේ කියලා බහුතරෙන් අහලා තීන්දුවක් ගන්න පුළුවන්. එහෙම කරන්නේ නැහැ නේ. එහෙම කරන්නේ නැහැ නේ. අනික දැන් මේ අර බ්‍රූනෝ කිව්වා වගේ මේ සිංහලෙන් තියෙන මේ සරල සිංහලෙන් තියෙන මේ ડોකියුමන්ට් එක කියවලා තේරුම් ගන්න බැයි නම් දැන් මේ ડોකියුමන්ට් එක කියවලා ඒකේ වචනෙන් වචනේ අපි පැහැදිලි කරලා දුන්නා අපි කියපු එක අහලවත් තේරුම් ගන්න බැරි නම් මෙතන හරි තීරණේ ගන්න බැරි අය නම් ඉන්නේ. ඒගොල්ලන්ට ඡන්ද දෙන කට්ටිය ඉන්නව නේද? ඔගොල්ලෝ මේගොල්ලන්ටම ඡන්ද දෙන්න ඉන්නවා. එතකොට ඔයගොල්ලන්ට ඕන පිටණියක වැඩේ කරන්න පුළුවන්. අන්න
ඔගලන්ට ඕන පිටන එක දාලා අරින්න පුළුවන් කියලා නේ ඕන පිටන එක දාලා තනකොළ කවලා හාලා ඇරලා ඔක්කොම ටික කරන්න පුළුවන් ඒගොල්ලන්ට ඒගොල්ලන්ටම දෙන්න මේ සම්බන්ධයෙන් මහින්දානන්ද අලුත්ගමගේ ඊයේ පාර්ලිමේන්තුවේදී කතාවක් කරනවා එයා කියන එකක් තමයි ඇත්තටම දැන් මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මේ දෙන්නේක් දුන්නේ නැති එකයි ඔය ඔය අලකලංචි ටික හින්දානේ ඒතොර එයා කියන එක තමයි දේශබන්දු තෙන්නකෝන්ව පොලිස්පතිවරයා විදියට පත් කරනකොට ඡන්දේ ප්‍රකාශ කිරීමෙන් වැළකී හිටපු අනුක්‍රම ව්‍යවස්ථා සභාවේ මන්ත්‍රීවරු යාලා ඉල්ලාස් වෙන්න ඕනි මොකද ඒගොල්ලොන්ට ස්ථීර තීරණයකට එන්න බැරි නම් ඒගොල්ලෝ තවදුරට තාණ්ඩුක ව්‍යවස්ථා සභාවේ අර්බුදයක් නිර්මාණය වෙනවා කවුරු හරි ඡන්දය නොදෙන අවස්ථාවකදී තීරණයක් කරා යන්නේ කොහොමද කියන එකට කිසිම ප්‍රතිපාදනයක් සකස් කරලා නැහැ. ඒවා වෙනස් කරන්න ඕනේ. සමහර ලාවට හසා දැන් මේ වෙලාවේ ඕ ව්‍යවස්ථා සභාවේ 10 දෙනෙක් නැහනේ. හරිද? මේ හරිනම් 10 වෙනි හිටියනම් ওই ප්‍රශ්නේ එන්නේ නැහැ. 10 වෙනිya විදියට ඉන්ඩෝනේ හරිනම් මං හිතන්නේ මේ සුළු පක්ෂ නියෝජනය කරමින් නියෝජනය. ඒගොල්ලෝගෙන් තාම එක්කෙනෙක් ඇවිල්ලා නැහැ. 10 වෙනිya හිටියත් මචං යම් කෙනෙක් ඡන්දය නොදී හිටියෝ. ඒක තමයි මම කියන්නේ. දෙන්න ප්‍රතිපාදනයක් නැහනේ. ඇත්තටම ඒ කියන්නේ ඡන්ද කවුරු හරි පත් වෙන කෙනෙක් දැන් ඔගේ සංයුතිය බලමු. හැරෙත් සංයුතිය තමයි ජනාධිපතිවරයා ගේ නියෝජිතයා. ඒතර අනිවාර්යෙන් ආණ්ඩුව කියන දෙයට පක්ෂයි. සාමාන්‍ය ආණ්ඩුව සහ පාර්ලිමේන්තුව සහ ජනාධිපතිවරයා කියන්නේ ලංකාවේ දෙකක් විදියට තියෙන අවස්ථා හරි අඩුයි. හරිද? එතකොට මේ අර කියන්නේ ලංකාවේ ඡන්ද භාවිතා වෙන විදිය ස්වාධීන මිනිස්සු නැති වෙන එක ස්වාධීන දේශපාලකයන් කියලා જાතියක් ලංකාවේ නැහැ නේ මචං. එතකොට කවදාවත් වෙනස් වෙන්නේ නැති තීරණ තියෙනවා. එතකොට ජනාධිපති නියෝජිතවරයාගේ නියෝජිතය, අගමැතිවරයා සහ අගමැතිවරයාගේ නියෝජිතයා කියන තුනයි. කතානායකවරයා අනිවාර්යෙන්ද මේ පාර හතරයි. ඊට පස්සේ මචං විපක්ෂනායක සෝරි සමාවෙන්න. ආයි කියන්න. අගමැති මේ කතානායක එයා තමයි සභාපති. ඊට පස්සේ අගමැති දිනේෂ්ගුණවර්ධන අගමැති නියෝජිතයා ඉන්නවා. ජනාධිපති නියෝජිතයා විපක්ෂනායකවරයා ඉන්නවා. ඊට පස්සේ මං හිතන්නේ කබිර් හෂීම් ඉන්නේ එතකොට විපක්ෂ පැත්තේ. ඊට පස්සේ තව ඉන්නවා ආචාර්ය ප්‍රතාප් ජාම් රාමනුජමුයි වෛද්‍ය දිල්කුෂි අනුලා විජේසුන්දර සහ වෛද්‍ය දිනේෂා සමරරත්න. ඒ කට්ටිය තමයි ඉතුරු. සිවිල් අය. එතකොට හතරක් ඉන්නවා කෙලින්ම හසා. ආණ්ඩුව කියන ඕන මෙහෙකට ඡන්දෙ දෙන්න. හතරක් ඉන්නවනේ මචං. ඒතර ඇත්තටම තීර්ණාත්මක ඡන්දෙ තියෙන්නේ එහා පැත්තේ තමයි හැමතිස්සෙම. මේ කියන්නේ හැමතිස්සෙම මම කියන්නේ මේ සංයුතිය හොඳයි. මම කියන්නේ මේ ස්ට්‍රැටජි එකත් හොඳයි. ඒ කියන්නේ ඡන්දෙ නොදී නැත්නම් මේ හතර තියෙන එකේ අනිත් පැත්තේ විපක්ෂව දුන්නා නම් හතරයි හතරයි පහ හරයක එක දීලා වැඩේ කොට දාන්න පුළුවන්. හරිද? ඒතර මේ සංයුතිය ඉතාම ආරක්ෂිතයි. මං කියන්නේ මේ විදිහ කියන්නේ අරක සම්බන්ධයෙන් කියන්නේ තියෙන තීරණේ හරීම මේකයි. එහෙම නැත්නම් මචං ජනාධිපති කියන එක ස්වභාවිකවම වෙනවා ඕක ඇතුළේ. ඒතර අඩුම ගානේ සිවිල් නියෝජිතෙක් හරි විපක්ෂයේ කෙනෙක් හරි කන්වින්ස් කරන්නම වෙනවා. කන්වින්ස් වෙන්නම වෙනවා. මොකක් හරි තනතුරක් අප්‍රූව් වෙනවා. ඒතර කියන්නේ හොඳ බෙදෙන තීරණයක් කියලා. හොඳ මේ කියන්නේ ස්ථාදයක සභාවේ සංයුතිය හැටියට ඒක හොඳ එකක්. ඒකනේ බාර වැඩේනේ. හා දැන් ඒ කියන්නේ පොලිස්පති කෙනෙක් නැහැනේ. දැන් පොලිස්පති කෙනෙක් නැහැ. පත්වීම පොලිස්පතිගේ පත්වීම අවලංගුයිනේ. නීති විරෝධී. ඒ අනුකූල නැහැ නීති විරෝධීද එතකොට? ඔය කියන විදිහට. එහෙනම් එතකොට අපිට දැන් මේ පොලිස්පති කෙනෙක් නැහැනේ. මේ ලිපිය අනුව පොලිස්පති කෙනෙක් නැහැ. නැහැ. ඒක තමයි වැඩේ. එතකොට මෙහෙ අතුගාලා දාන්නේ කොහොමද? කවුද මේව කරන්නේ එතකොට? පොලිස්පති කෙනෙක් නැහැ. කවුද ඒවට වග කියන්නේ? ඉතින් ඒ දැන් ඔය ඊයේ ඩ්‍රැමැටිකල් ඉවෙන්ට් එකට දැන් ඔයාට තේරෙනවද ඊයේ දාපු ඩ්‍රාමා එකට රීසන් එක මචං කොයි ඩ්‍රාමාද ඊයේ අර මේ මුළු මොනවාද අර ඩ්‍රාමා එකට ප්‍රෙස් වලට ඉන්න කියලා පාතලේ පොලිසිය දෙකම මැඩපවත්වන ඒකට ප්‍රධාන හේතුව තමයි අද තියෙන විශ්වාසභාජනය. ඒතර දැන් කවුරු මේකෙන් මේ කාරණේ උඩට ගහන්න කලින් මෙතන බ්ලැන්කට් එකක ගේකෝ වායි අලි හොඩ වලකට අමුඩයක් අන්දන්න හදනවා කොහොම කරලා ඇඳුවත් පේනවා. ඉතින් ඕක ඒක මේ අයිහින් අද දවස හරි තීරණාත්මකයි සහ අනිත් එක තමයි මචං මම කියන්නේ පොහොට්ටුවේ පැත්තේ තියෙන ආපහු මම මේක කියලා තියෙනවා අද වැඩසටහන හම්බෙන් අහන පොහොට්ටු മന്ത്രി කෙනෙක් එහෙම හිටියොත් කියලා මම මේක කියන්නේ. හරිද? අදත් කීයක් කරලා ගන්නද? ඔව් නෑ මම කියන්න යන්නේ බැසිල්ගේ ප්ලෑන් එක තියෙන 20ක් විතර ගොඩ දාගන්න. ඔයාලා ගොඩ යන්නේ නෑ. ඔයාලා 20ට අහුවෙන්නේ නෑ. හරිද? ඔයාලා 20ට අහුවෙන්නේ නෑ. ඒ කියන්නේ ඔයාලා පහුගිය දවස්වල තිබ්බ ඡන්දවලින් දිස්ත්‍රික් පළවෙනියා වගේ වෙච්ච අය අරුණාම අනිත් කවුරුත් ඔය ලිස්ට් එකට අහුවෙන්නේ නෑ.
හරිද? ඔයාලා මේ යන කෝච්චියට බෙල්ල තියන්න එපා. තව මාස කීපයකින් ඡන්දෙට යනවා. දැන් දැන්ම පොඩ යන තැනකට වැඩක් වැඩක් කරගන්න. මේ අපි යන කෝච්චියට බෙල්ල තියන්න එපා කිව්ව නේද? ඒකට තව හේතුවක් තියෙනවනේ. අපි ඒක පස්සේ කතා කරනවා නේද? ඔව් යන කෝච්චියට බෙල්ල තියන්න එපා කියන එක. ඔව් යන කෝච්චියට බෙල්ල තියන්න එපා. මරණ විදියට. කටට මොනව වැටෙයිද දන්නේ නැහැ. අපි ඒක කතා කරමු. ඒක කතා කරමු. ඒක දෙනවා. දැන් දී සිටින්නේ. ඒ පැත්ත යන්න කලින් අපි මේ මේක පොලිසිය කේස් එකක් අන්න තව එකක් කියලා යන්න. මේ ගණේ මුල්ලේ වෙච්ච සිදුවීම. පාතාලේ කියන සස්පෙක්ට් කරන මිනිස්සෙක්ව මේ අල්ලන්න පොලිසියෙන් ගිහිල්ලා තිනවා. ගිය වෙලාවේ එයා වෙඩි තියලා STF එකට. එයා STF එකට වෙඩි තියලා. ඒ වෙඩි තියපු හන්දා STF එකකින් ආයියට වෙඩි තියලා තිනවා. නෑ මැරිලද? නෑ තුවාල ලැබලා ඉස්පිරිතාලේ ගෙනිල්ලා ඒ තමයි නැති වෙලා තියෙන්නේ. ඔය මේ ෆයිට් එක මැද STF එකේ එක්කෙනෙකුට වෙඩි වැදලා තුවාලයක් වෙලා තියෙනවා. චූටි එක. චූටියන් ගිල්ලද? චූටි. වෙලා තියෙනවා. මං හිතන්නේ ඔය හින්දා තමයි ඔය පාතාලෙට මේ අවියවද පුහුණුව තියනවේ ඕන කියන්නේ. ඒ කියන්නේ චූටි ඇඟිල්ලට හරියට චූටි ඇඟිල්ලට තියාගන්නත් බෑ නේ ලොකු තරකට වැදුනොත් එහෙම. මේකද අයියෝ අයියෝ කියන්නේ පොඩේ ප්‍රවෘත්ති මට සම්පූර්ණයෙන් මිස් වුණා කොන්ටෙක්ස්ට් එක. කොන්ටෙක්ස්ට් එක ගණේ මුල්ලේ මේ STF එක යුක්තිය මේමකට යනකොට පාතාලේ කියලා මේ විශ්වාස කරන පුද්ගලෙක් ඕපන් ෆයර් කරලා මේ STF එකට ඉතින් තමුන්ව රකගන්න මේ මිනිස්සු STF එක වෙඩි තියලා එයා තුවාල වෙලා ඉස්පිරිතාලේ ගිහිල්ලා ඊට පස්සේ යා නැති වෙලා යා තිබිච්ච වෙඩි වලින් යා කියන්නේ ඕපන් ෆයර් කරපු එකෙන් එකම එක STF පුද්ගලයෙකුට වෙඩි වැදිලා තියෙනවා. නෑ නෑ ඒක මෙහෙමයි. දැන් ඒක ඇත්තටම දැන් ඔය ගොඩාක් පාතාලේ වෙඩික්කාරයෝ පොලිසියේ හමුදාවේ අර මේ අපි පුහුණුව ගත්ත අය තමයි ගොඩක් ඉන්නේ මේ පෞගේ කාලේ. ඒක මේ පොලිසියම කියලා තිබුණා. විශ්‍රාම ගිය නිලධාරීන් ධාවකයෝ හැටියට යොදා ගන්නවා. සක්‍රීය සේවයේ ඉන්න කට්ටිය වෙඩික්කාරයෝ හැටියට යොදා ගන්නවා අර මේ කියලා. දැන් ඒක හින්දා තමයි ඔය අර ඕපන් ෆයර් කළාම චූටි ඇඟිල්ලට වදින්නේ. මොකද එයා ට්‍රයි කරන්නේ ඔළුවට තියන්නනේ. ඔය අපි පුහුණුවේ හැටි දනිස්සර තිබ්බොත් ඔලුවට වදිනවා ඔලුවට තිබ්බ චූටි ඇගිල්ලට වදිනවා පාතාලෙක් කරලා ට්‍රයි කරන්න ගෙලින්ම පොලිස් කාර්යයක ඔලුවට තියන්න තියන්න හැබැයි ආගේ අර පුහුණුවේ හැටියට ඒක එහෙම වදින දනිස්සර තිබ්බොත් ඔලුවට මං ඔය වගේව දැකලා තියෙනවා ඔය KGF වගේ මූවිස් වල මචන් තියෙන්නේ අරගෙන තියෙනවා 100ක් විතර ඒ එකක්වත් වදින්නේ නැහැ කොල්ලට වදින්නේ නැහැ කොල්ලට වදින්නේ කොල්ලට වදින්නේ එහෙම තමයි කොල්ලන්ට වදින්නේ වැදලත් චූටි ඇගිල්ලට චුක්කි නෑගිල්ලට එහෙමයි එකක් වෙනමින් තියනවා නේද අපි කෝප් එක තව CID හිකුත් තියනවා පොක් පොඩක් කවුද පොක් ටක් කාලෙම මේ දැන් මංගල රැස්වීම තියනද මංගල රැස්වීම තිබුණා මංගල රැස්වීම තියෙන අතරේනේ අර 8 දිනක් ගිහිලිවුන් දීලා මංගල රැස්වීම තියෙන අතරේ තමයි ඒ 8 දින යන්න ගියේ දැන් ඊයේ ඊට පස්සේ ඊයේ ඇත්තටම අපේ ප්‍රෝග්‍රෑම් එක රෙකෝඩ් කළාට පස්සේ තමයි ඒ නිවුස් එක එළියට ආවේ අනුර කුමාර් දිසානායකත් ඉලාස්සුනා කෝප් කමිටුවෙන් ඊට අමතරව දිලාන් පෙරරා සත්‍යාප ගැන අපි කිව්වා දිලාන් පෙරරා ඉලාස්සුනා අද සහ ඊයේ දුමින්ද දිසානායක ඉලාස්සුනා එයත් ඉලාස්සුනා ෂකට ඔක්කොම දැන් 12ක් විතර 12ක් ඉල්ලාස්සලා තියෙනවා සමාජික 11ක් මදිද මොකද අර වසන්තයාප ඉල්ලාස්සෙච්ච කෙනෙක් වෙනුවට දාපු එක්කෙනානේ ඉල්ලාස්සුනේ ඒකට ඔක්කොම 11ක් අඩුයි දැන් 30ක් ඉන්න ඕනේ දැන් ඉන්නේ 19යි මං ඉන්න එක නම් ටීටියක් කියලා යන්න අනේ දෙද්ද පොඩ්ඩක් ඒකට වැදගත් කෑල්ල හරිද මේකේ අනුර කුමාර් කියනවා ලස්සන කතාවක් කියන අයින් වෙන වෙලා මේක කවුරුත් මක්කලේ නැහැ හැමෝම මේ නිකන් රත්තරම් ප්‍රශ්න මොනවත් අනුර කුමාර් කියනවා ආණ්ඩුව විසින් රෝහිත අබේගුණවර්ධන කෝප් කමිටු සභාපති ලෙස පත් කරන ලද්දේ හිටපු සභාපති රංජිත් බණ්ඩාරේ පාන රෝහිතව දානවා කියන ගේමට ගේම යන ස්ථාවරයෙන් බව අනුර කුමාර් මහතා සිය ඉල්ලාස්වීම ගැන කියමින් පැවසියි. ඒක මරු පොයින්ට් එකක්. ඒ කියන්නේ
කැහි ගෑනේ පාද ඉඳාතොට හොටු ගෑනේ කියලා කියලා මචං එහෙම එකක් ඒක රංජිත් බණ්ඩාරව එපා කියලා මම ඒ කතාව කොට දාන්නද දාන්න නැත්තම් ගොඩක් අය කියනවා ආයුෂ් දන්තාලේ මේ මේ කියලා තත්වල එක ප්‍රශ්න 10ක් වලකයි ඉන්සැත්තර මගේ සහභාගී වීමත් මත් සැලකිත ප්‍රමාණයෙන් අඩු කරලා තිබුණා. ඒක තීරුමක් නැති එකක් බවට පත් වෙලා තිබුණා. කෝප් සභාව ඉතාමත් සාධනීය ලෙස තමයි මාධ්‍ය වලට විවෘත කරන්න තීන්දුවක් ගත්තේ මේ සමහර කරුණු මාධ්‍ය වලට ඉතාමත් හොඳින් යා යුතුයි කියන එක. නමුත් ඒක ඇයි අපේ පාර්ලිමේන්තුවතර උදේ පැය 1:00 2 වගේ තත්ත්වයකට පත් වෙන්න පටන් ගත්තා. එනස විශාල කඩාවැටීමකට කෝප් සභාව පත් වුණා. ඊට පස්සේ රංජිත් බණ්ඩාරගේ හැසිරීම ඒ සභාපතිතුමා උචිත නොවන තත්ත්වයක් මත උනා. ඒ නිසා ඔහු ඉවත් වුණා. ඉවත් වුණා නෙවෙයි පාර්ලිමේන්තු සභා වාරය අවසන් කරාට පස්සේ ස්වභාවික ඔහුගේ තනතුර අයින් වුණා. ඊළඟ සභාපතිවරයා පත් කරා රෝහිත අබේගුණවර්ධන. මේක එක සංඥාවක් තිබුණා. මේක සංඥාව තමයි දේශපාලනය 6-4 තීරෙනවා නම් ඉගෙන විතරක්වත් කල්පනා කරන්න මෙයා පත් කරන්නේ. හැබැයි මේක තිබුණ ගේමට ගේම. උඹලා රංජිත් එපා නම් අපි දෙන්නේ රෝහිත වගේ එක. හරි අපරිණත දේශපාලන ගේමක් මෙතන ෆේල් කරා. මොකද රංජිත් බණ්ඩාර ඔයගොල්ලෝ විරුද්ධ නම් අපි දානවා රෝහිත දැන් මොකද කියන්නේ ඒ නිසා ගේමර තමයි මේ රෝහිත අබේගුණවර්ධන පත් කරලා තිබින්නේ ඔහුගේ චර්යාව ඔහුට තිබෙන චෝදනා ඔහු සමාජයේ ලෝක සංවිලා නැහැ සමාජයේ තියෙන මතයන් මේ ඔක්කොම සැලකිලි බාරින් කරලා පස්සේ මම හිතනවා ඔහු මුළුසුණු දරන කෝප් සභාවට තවදුරටත් සහභාගී වෙන්න පළක් නැහැ ඒ නිසා මමත් ඉල්ලා සිටින තියෙන කියලා දෙනවා බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි රෝහිත අබේගුණවර්ධනගේ වත්කම් පිළිබඳ සොයා බලන්න කියලා CID එකට පැමිණිල්ලක් ගියා මහාචාර්ය අජන්තා අජන්තා මොන සංවිධානයේද මට ඒක නම මතකයි. ඔව් සංවිධාන නම මතකයි. මම මතකයි සංවිධානයේ. ගිහිල්ලා CID එකට ලිපියක් බාර දුන්නා. මෙයාගේ වත්කම් බලකම් හොයන්න කියලා. හොයන්නේ තියා කෝප් කමිටුවේ ඉන්නවා නම්. මුලින් මෙයාගේ හොයන්න කියලා. ඔව් මේ පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාවේ සභාපතිත්වය දරනවා නම් එයාගේ වත්කම් බලකම් ගැන හොයයි හොයයි. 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 ඔය ලියුම හොයා ගන්න පුළුවන් නේද? දැන් ඔන්න කාට හරි පුළුවන් ඒ පැමිණිල්ලට මොකද උනේ කියලා RTI එකක් දාන්න සතියකට සැරයක්. ආ ඔව් නේද. සතියකට සැරයක් එතුමියගේ පැමිණිල්ලට කුමක් සිදුවීද? දැන් ලියුම මේසෙ උඩද මේසෙ යටද කියලා RTI එකක් දාන්න පුළුවන් ඉන්න කට්ටියට. එයා නම් ඉතින් පාට පක්ෂ ભેද නොබලා තමයි ලෝකෙ වැඩ කරන්නේ. ඔව් ස්වාධීනව වැඩ කරන්න ලෑස්ති කියලා කිව්වා. ස්වාධීනව වැඩ කරනවා කිව්වා. ඇත්තද? ස්වාධීනව ඒ වුණාට මචං ඒ ස්වාධීනව ඕඩ පිටණිය කරනවා. මේ අහපන්කෝ දැන් ඒ වුණාට හසා දැන් හරි පොහොට්ටුව ඒ වුණාට يعني අපි අපි අපිට තියෙනනේ රත්තරන් මහත්තය සම්බන්ධයෙන් විවේචනය. ඔව්. හරිද? හැබැයි බලහන් එක පොහොට්ටුව අර අනුර කියපු තර්කයෙන්ම උඹලට රංජිත් එපා නම් අපි දෙන්නේ රත්තරන්. ඒ කියන්නේ රත්තරන් අප්සෙට් කියලා පොහොට්ටුව කන්ෆර්ම් කරලා තමයි රත්තරන් එතන දාන්නේ. ඔව්. ඒ කියන්නේ රංජිත් එපා නම් රංජිත් වඩා අප්සෙට් එකෙන් දාමු. ඔව්. ඒක ඒ අදහසින් නේ දාන්නේ. ඒ අදහසින් නේ දාන්නේ මම. කියන්නේ පොහොට්ටුවම කියනවා රත්තරන් කියන්නේ මෙන්න මේ වගේ කියලා. අපි නෙමේ රත්තරන් ඔය කියන්නේ. වාට කෙලෙව්වේ පොහොට්ටුවේ. ඔව්. ඔය ඇත්තටම කියන්නේ ඔයා දන්නේ නැතුව ඔයාට මෙව්ව කරලා තියෙන. මෙව්ව වාට මෙව්ව කරලා තියෙන. දැන් උදාහරණයක් විදිහට හිතපන්කෝ හස දැන් අපි අපි ඉස්කෝලේ යන කාලේ මම මේ රත්තරන්ට තේරෙන්න කියන්නේ මේක. රත් මේ දැන් ඉස්කෝලේ යන කාලේ උඹ එක්ක ගහගන්න උඹ එක්ක ගහන්න මම එනවද උඹ එක්ක ගහගන්න කොල්ල වෙනවද උඹ එක්ක ගහගන්න. උඹ ගහපන් පොඩි. අන්න එහෙම එකක්. ඔබට ගහන්න කොල්ලෙක් හොඳ වැඩියකෝ ඔබ ගහපන් කියන කාව කාවද ඔෆෙන්ඩ් වෙන්නේ නැහැ මාවද ඔෆෙන්ඩ් වෙන්නේ නැහැ ඔයාට එහෙම එකක් දුන්නා ඔයාගේ තැන එතන නේ දියදී මේ ඔයාගෙන්ද ඔයාගෙන් ඒක තේරෙනවද එයාට එයාට ඉස්සුදර ඒවා තේරෙන්නේ එයා රත්තරන්නේ මේ දැන් එයා එයාගේ සුදුසුකම් කියනවා තමා දේශපාලන වේදිකාවේදී නියෝජනය කරන පක්ෂයට අනුව කටයුතු කරත් කෝප් කමිටු සභාපති වශයෙන් පක්ෂ පාට ભેද නොබලා ස්වාධීන ස්වාධීන පුද්ගලයෙකු වශයෙන් තිය කාර්යභාරය ඉටු කරනවා කියලා ඒ මහත්තයා කියනවා. තවදුරටත් පවසා ඇත්තේ කෝප් කමිටු සභාපති වශයෙන් තමාගෙන් සිදුවන කාර්යභාරය ජනතාව විනිශ්චය කරනු ඇති අතර ප්‍රාදේශීය සභාව පළාත් සභාව නියෝජනය කරමින් දේශපාලනයට පිවිසි තමාට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු රාජ්‍ය ඇමතිවරයෙකු නියෝජ්‍ය ඇමතිවරයෙකු කැබිනට් ඇමතිවරයෙකු වශයෙන් දීර්ඝ පළපුරුද්දක් තියෙනවා කියලා එයා කියනවා. මේ පළපුරුද්දෙන් කෝප් කමිටුව හෑන්ඩල් කරන්න බෑ. ඒකට අඩු ගානේ ඩොලර් එන්නේ නැවෙන්නේ නෙවෙයි කියලා දැනගෙන තියෙනවා. පාර්ලිමේන්තුවේ නම් ඉතින් මේ කවුදනේ ඕකේ නැත්තේ? ඕකේ ඉඳලා නැත්තේ මොන ජාතියක්ද? නැත්තේ මොන ජාතියක් කට්ටිද? ඕකේ ඉඳලා නැත්තේ. දැන් හොරාගේ මන් දෙක හොරාගේ අම්මගේ නෙවෙයි දැන් හොරාගෙන් පේන හනවා කියලා අර සමහර ඒවා වෙනස් කරන්න ඕනේ කියලා. ඔව් තාත්තා පිළිතුරු පවා වෙනස් වෙන යුගයක් ඇවිල්ලා කියලා සමහරු කියනවා. සමහරු කියන අපි නෙවෙයි මම මේක ඉන්න දැන් ඉන්න සමාජිකයෝ ටික කියනවා. හරි. අන්න මන්ඩි ටික. ඔය ඔය මචං අර පෙරිලා පෙරිලා
මොකක්හරි කොන්දක් තියෙන මොකක්හරි ලැජ්ජාවක් තියෙන මොකක්හරි මිනිසුන්ට මේ අපි මිනිසුන්ට මූණ දෙන්න බෑ කියලා හිතන කවුරු කවුරට ටිකක් අයින් වෙවි යන මං ආසයි. එහෙම අයින් වෙලා ඔක්කොම ඉවරනාට පස්සේ ඔය කෝප් කමිටු ඉතුරු වෙන මණ්ඩි ටික රොඩු ටික මොනවද කියලා බලන්න. දැනට ඉන්නවා ජගත් කුමාර, ජානක වක්කුඹුර, ලොහන් රත්වත්තේ. ජගත් කුමාර කිව්වේ ජගත් කුමාර අනේ කෝප් එක කියලා දන්නේ නැහැ. අර වගේ එකක් ඔය. ඕ හැංගිලෙදපු කරුවා. අර අර මාස්ක් එකක් දාගෙන අර සමහර අපි එදා කිව්වේ අර ප්‍රභු ආරක්ෂාව දෙනවා කියලා අපි දන්නෙත් නැහැ. පොලිසිය ඉන්නකොට තමයි දන්නේ මේක. මොකක් හරි කේස් එකක් කියලා. ඔව් ඒ වගේ කවුරුද? ඉන්දික අනුරුද්ධ, ශාන්ත බණ්ඩාර, මහින්දානන්ද අලුත්ගමගේ බලහන් ඉතින් සෙට් එක. සුමිත් උඩුකුඹුර, සංජීව එදිරිමාන්න. උඩුකුඹුර කිව්වේ. ඒත් අර වගේ එකක්. නිමල් ලංසා, සුදර්ශන දෙනි පිටිය, ප්‍රේමනාත් ශ්‍රී දොලවත්ත, උපුල් මහේන්ද්‍ර රාජපක්ෂ, එම් රාමේශ්වරන්, රාජිකා වික්‍රමසිංහ, මధుර විතානගේ, මහාචාර්ය රංජිත් බණ්ඩාර, රවුෆ් හකීම්, ඩිලන් පෙරේරා වුණානේ. රාජිකා වික්‍රමසිංහ කියලත් කෙනෙක් ඉන්නවා නේද? ඒක තමයි. ඒ කාලේද? දන්නේ. ජගත් කුමාර කියන ටික ප්‍රසිද්ධ කෙනෙක් ය. කො? මෙන්න මෙයා. ආ. එයා අපි දන්න කෙනෙක්ද? ඔව් දන්න කෙනෙක් කියන්නේ දෙවතාවක් තුන් අතාවක් මොන මොන හරි කියලා. ඔව් මේ ළඟදිත් මම දැක්ක මයික් එකක් අල්ල මොනවාරි කියනවා. මොන හරි කියලා තියෙනවා ජගත් කුමාර. ඔන්න ඒ ටික තමයි මූණ මතකයි මචං. දැනට ඒ ටික තමයි මේ පෙරිලා ඉතුරු වෙලා තියෙන මණ්ඩි ටික නේද? හැබැයි ඒ ගොඩේ බලහන් ඉතින් කෝප් එකේ ඉන්න සෙට් එක ශික්කේ. දැන් මේ කාතකට රත්තරන් සභාපතිලාට කවකුත් නැහැ නේද? ඔය සෙට් එක නම් ඉන්නේ රත්තරන් කවක් නැහැ. මං කියන්නේ ඕකේ ඔහොම යන්න දෙන්න කියලා. ඒ ඕකේ ප්‍රශ්නයක් ආපු ගමන් මේ සෙට් එක එකතු වෙලා දැන් ඒ එළිය කතා කරන්නේ නැතුව ඇතුලේ මොකක් කරමු? මේ මේක මොකද්ද බං මේකේ තියෙන්නේ? මට තේරෙන්නේ නැහැ. අර කොළඹ සන්නිය මේ කොළඹට ආවන් පස්සේ ටොයිලට් ටේබල් අරන් දෙන්න කතා කරන්නේ මේකේ කොහමද මේ මොකද්ද බං මේ? ඔය ටොයිලට් එකට ගියපු හින්දා කෝච්චියකට නගිනවද බට? නගිනවා. ඔගේ දවසල තිබුණා නේද අපි අර මේ කිසියම් අපේ මේ ඉංජිනේරු සංස්ථාවේ වැඩම්ගේ වැඩක් නිවුස් එකක් මේ ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ ප්‍රධාන යාන්ත්‍රික ඉංජිනේරු දෙපාර්තමේන්තුව විවෘත නිරීක්ෂණ තට්ටුවකින් සමන්විත දුම්රිය මැදිරියක් ඉදි කර ඇත. දැන් කොච්චි වෙට්ටියක් හදලා විවෘත වහලේ නැති යනකොට සිල් නරඹමින් යන්න පුළුවන් වැස්සාම තෙමෙන සීත සුලන්දසී තමයි සසාම තෙමෙන කොහෙද කොහෙන් දම් එහෙම එකක් දැන් ඇල්ල කොච්චියද ඇල්ලටද නැත්නම් නුවරද මේක උඩරට දුම්රිය සේවයට එක් කරන්න තමයි නියමිත දේශීය වශයෙන් මුළුමනින්ම ඉදි කරන ලද නවතම දුම්රිය මැදිරිය මුදුරු අනාගතයේදී උඩරට දුම්රිය සේවයට එක් කිරීමට නියමිතයි උඩරට මැනිකට වෙද්දී දානවා එතන එමගින් දෙස්විදෙස් සංචාරකයන්ට කඳුකරයේ දර්ශන නැරඹීමට අවස්ථාව සැලසෙයි නව නිරීක්ෂණ මැදිරිය ඉදි කර ඇත්තේ අර බුලහරිය කියාගෙනකොට හිතන්නේ අපි කොච්චි පෙට්ටිය බුලේ දා හදලා කියලා. ඉදිකර ඇත්තේ සේවයෙන් බැහැර කරන ලද රුමේනියානු මැදිරියක් ප්‍රයෝග කර ගනිමින් රුපියල් මිලියන 30ක මුදලක් වැය කරමිනි. ඔප්ස් ඩේයි. එන මිලියන 30ක් ගිහිල්ලා තියෙනවා රුමේනියාවෙන් ගෙනල්ලා පාවිච්චි කරන්න නැතුව තිබිච්ච කොච්චි පෙට්ටියක වහලේ කපලා අයින් කරලා මං හිතන්නේ ඇතුලේ සීටින් හරි හිටගෙන ඉන්න arrangement එක පොඩ්ඩක් හෙට මෙහෙට වෙනස් කරලා තියෙනවා රේලින් වගේක් ගහලා හිටන් ඉඳ අල්ලන් ඉන්න පුළුවන් මොනවද වගේක් හදලා. එහෙම එකක් කරලා දෙනවා ලක්ෂ 300ක ප්‍රොජෙක්ට් එක. ප්‍රොජෙක්ට් එක. ඒක දුවන්න කෝච්චි ඉල්ලගෙනවා ඉන්දියාවෙන් අයින් කරන එන්ජින් එක. එහෙම ඉල්ලගෙන ආවිල්ලා තමයි මෙහෙ දුවන්නේ. ඒක මම කෝච්චි පෙට්ටියක වහලේ කපලා ඒ මොකද්ද කරලා තියෙනවා ඉතින් මම දන්නේ නැහැ ලක්ෂ 300ක් ගියා කියලා තමයි. ආ ටිකට. දැන් කියා අහසා ඕක අපි මෙහෙම හිතමුකෝ. ඔය මුළු පෙට්ටියම කපලත් නැහැ නේද? නෑ නෑ මුළු පෙට්ටියම කපලා නෑ. පොඩි කොටසක් කපලා තියෙන්නේ. අපි මෙහෙම ඉඳමු මොකද අපි ඔගේ බජටින් දන්නේ භාගයක්. භාගයක්. හසා ඔගේ බජටින් දන්නේත් නෑ අපි. ඉංජිනේරින් පාර්ට් එක දන්නේත් නෑ. දැන් දන්න කෙනෙක්ට ඇවිල්ලා කියන්න පුළුවන්. මම කොච්චර යනවා ඒක ඕක ලාභයි කියලා කියන්න පුළුවන්. ලාභයි කියන්න පුළුවන්. හරි. මම කියන්න හදන්නේ මේ වගේ වැඩක් නෙමෙයි. ඔය පෙට්ටිය කපන්න අපි මිලියන 30ක් වියදම් කරා කියලා තමයි කියන්නේ. ඔයා දන්නවද සම්පූර්ණ ලංකාවෙම තියෙන දුම්රිය දෙපාර්තමේන්තුව මම අපි මේක අභිෂේක ආර්.ටී.ඒ. එකක් දාලා ගත්තු තොරතුරු මේ අපි මේ ගැන කලින් කතා බහ කරලා තිබුණා ඒ තමයි විශේෂයෙන්ම මේ ගැන අපි කලින් කතා කරලා තිබුණා දුම්රිය දෙපාර්තමේන්තුවේ තියෙන වැසිකිලි සම්බන්ධයෙන් තාම මචං ට්‍රැක් එකට වැටෙන්නේ අර ඒක තමයි සතීෂ් අයකුවේ බෙල්ල නම් තියන්න එපා කියලා වැටෙන්නේ පාරට නේ වැටෙත්
තාම එල්ල දියල බැරි වෙලා කට ඇරුණොත් මේ 2000 මලාට එහා එක 2024 අපි ඉන්නේ ලංකාවේ තියෙන දුම්රිය වල තාම අරක වැටෙන්නේ මේ රේල් පාරට වැටෙන්නේ හරිද ඉතින් මේ ගැන මේක තින් මචං ලැජ්ජයිනේ මචං මහා ලොකෝට ටුවරිසම් සම්බන්ධයෙන් මිනිස්සු අවතක් කරහන් පාරේ කෝච්චි යනවා බෙටි ගඟ ඉතින් ගිල්ල මොකද්ද බං ඒ කියන්නේ මේ ඉන මොඩර්න් වර්ල්ඩ් එකක කෝච්චියක් යනකොට පාරේ බෙටි ගඟ මේක ගැන මචං අනිත් එක සුද්ධෝගේ වෙටි වැඩි හරිද මේක ගැන ආර්ටිඑ එකක් දැම්ම මචං මේක සම්බන්ධයෙන් තොරතුරු ඉල්ලලා නේ දුම්රිය දෙපාර්තමේන්තුවේ අපිට එවපු තොරතුරු දුම්රිය දෙපාර්තමේන්තුවේ මෙහෙමයි උක්ත කරුණ සම්බන්ධයෙන් වූ අහවල් දින ඇති ලිපිය හා සම්බන්ධේ ඒ සමගම ඉදිරිපත් කර ඇති අභිෂේක ප්‍රනන්දු මහත්මිය විසින් තොරතුරු දැනගැනීමේ ආයුධපතේ විමසා ඇති පරිදි වැසිකිලි පහසුකම් සහිත දුම්රිය පෙට්ටි නඩත්තුව වෙනුවෙන් අයවැය මගින් 23-24 වර්ෂවලදී මුදල් වෙන් කිරීමක් සිදු කර නොමැත. ඒ කියන්නේ ලංකාවේ ටොයිලට්ස් වල ටොයිලට් ක්ලීනින් වලට කියලා කිසිම බජට් එකක් ඒගොල්ලෝගේ බජට් එකක් නැහැ. හැබැයි වදන්නද ටොයිලට්ස් කීයක් තියෙනවද කියලා. මේකත් මේ ආර්ටිඑ එකේම අපි ගත්තු එකක්, තොරතුරු ගත්තු එකක්. ලංකාවේ දුම්රිය මැදිරි වල තියෙනවා ටොයිලට්ස් 1228ක්. 2023 වසරේදී. හරිද? මේ ඉතින් හරිනේ මචං ක්ලීන් කරන්න නැතුව ටොයිලට් ක්ලීන් කරන්න බජට් එකක් නැතුව ක්ලීන් වෙන්නේ නැහනේ. අපි පළවෙනියෙන්ම බලන්න එපා ඒ ක්ලීන්. දැන් මේක අපිට බලන්න තියෙන අවස්ථා දෙකයි. ටොයිලට් අපි අපේ ආයි විට්නස් තියෙනවා ක්ලීන්ද නැද්ද කියලා. ඒතර නැහැ. ඒතර අපිට බලන්න තියෙන එක්කෝ මුකෙක්කෝ එකේ යටිපඩි ගහනවා සල්ලි තියෙනවා සල්ලි වෙන වැඩකට වියදම් කරලා ගියමක් ගන්නවා. එහෙම නැත්නම් සල්ලි වෙන සල්ලි වෙන් කරලම නැහැ. එතකොට මචං ආපහු සල්ලි වෙන් කරලා නැති හින්දා ආපහු මේ අපිට කාටවත් කියන්න බෑ ටොයිලට් වල මේ කෝච්චි වල මේ ජරාව. ඔව්. ඒතර එහෙම මේ තීරණ කවුද බං ගන්න උන්ගේ ගෙවල් වල මොනවද කරන්නේ? ඒක තමයි කියන්නේ. කියන්නේ ටොයිලට් එක ක්ලීන් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ තව ඒ ආර්ටිඑ එකේ මචං තව එක තැනක තියෙනවා. පඩයින 23 ඔව් මේන්න මේක. හරිද? එහෙත් දුම්රිය දෙපාර්තමේන්තුවේ පිරිසිදු කිරීම හා සනීපාරක්ෂක කාර්ය මම අර මිලියන 30 කතාවට එන්නේ. එහෙත් දුම්රිය දෙපාර්තමේන්තුවේ පිරිසිදු කිරීම සහ සනීපාරක්ෂක සේවා සඳහා 2024 වර්ෂයේ සඳහා මිලියන 23 يعني කෝටි මිලියන 23යි 150,000ක මුදලක් වෙන් කරලා තියෙනවා. එන්ටයර් ඩිපාර්ට්මන්ට් එකම ක්ලීන් කරන්න මිලියන 23යි. ඒකෙත් තියෙන්නේ ටොයිලට් ක්ලීනින් කියලා නෙවෙයි. එන්ටයර් ක්ලීනින්. එන්ටයර් ඩිපාර්ට්මන්ට් එකේ පිරිසිදු කිරීම කටයුතු සඳහා මිලියන 23යි. කෝච්චි පෙට්ටියක වහලා කපන්න මිලියන 30යි. ඒත් එක මම ඊට පස්සේ ගණන් හදලා බලුවා. අඩුම ගානේ මේකෙන් ටොයිලට් ටික ක්ලීන් කරන්න පුළුවන්. මේ අවුරුද්දටනේ මචං. ඒතකොට මේක බෙදපුවාම ටොයිලට් 1200 ගානේ සාමාන්‍යයෙන් එක ටොයිලට් එකකට වැටෙන්නේ 1500ක් විතර මාසෙකට. එක මාසෙකට. ටොයිලට් වලට විතරක් ඒ ට්‍රේන් වල ඒගොල්ලෝ තියනවා කියන්නේ. ඒ මිලියන 23 ටොයිලට් වෙනුවෙන්ම විතරක් ක්ලීන් කරලා මාසෙකට එකපාරක් ඒ ටොයිලට් එකක් ක්ලීන් කළත් එක ටොයිලට් එකකට එකපාරක් ඒක ක්ලීන් කරන්න වැටෙන්නේ රුපියල් 1500. ඒ කියන්නේ මාසෙටම එකපාරක් කරලා. ඒතර ලංකාවේ දුම්රිය දෙපාර්තමේන්තුවේ ටොයිලට් ගඳ ගහන්නේ ක්ලීනින් බජට් එකක් නැහැ. හැබැයි ඒකෙන් කියවෙන්නේ නැහැ හසා බජට් නැහැ කියලා. හරිද? දුම්රිය ඇනිය නඩත්තුව වෙනුවෙන් ඒගොල්ලෝ කියන විදිහට 2024 අයවැය දෙපාර්තමේන්තුවේ අයවැයෙන් දෙපාර්තමේන්තුව අයවැය තුලින් ඉහත කටයුතු වෙනුවෙන් වියන් කර ඇති මුදල බිලියන 3.67ක් බිලියන මේකේ ඇනිය නඩත්තු කරන්නේ. ඔව් ඒකෙම ආපහු කියනවා දුම්රිය පෙට්ටි නඩත්තුව ඇතුලේ වැසිකිලි නඩත්තු කටයුතු නඩත්තු කියලා කියන්නේ ක්ලීනින් නෙවෙයි. දැන් මොකද ක්ලීනින් කියලා ඒගොල්ලෝ තව එකක් කියලා තිබ්බා. හරිද? බැවින් වෙනම මුදල් වෙන් කිරීමක් කරන්නේ නැහැ කියලා කියනවා. ඒතර බිලියන 3.2ක් මෙතන යන්නේ මචං බදු සල්ලි. මොකද දුම්රිය දෙපාර්තමේන්තුව පාඩුවට යන්නේ. හැමදාම මචං කියන්නේ ඕනම විශේෂයෙන්ම දුම්රිය වගේ දුම්රිය ට්‍රාන්ස්පෝර්ට් සර්විස් එකක් නඩත්තු කිරීම අනිවාර්යයි. එහෙම නැත්නම් ඒකට කරන කැපිටල් ඉන්වෙස්ට්මන්ට් එක වැඩක් නැහැ. ඕනම ආයතනයක් කියන්නේ අපේ රටේ ආයතන ගොඩක් වලට වෙලා තියෙන්නේ මචං කැපිටල් ඉන්වෙස්ට්මන්ට් එක කරනවා. හැබැයි මේන්ටෙනන්ස් වලට රිකරන්ස් වලට ඒ කියන්නේ ඒකේ තියෙන නඩත්තු කටයුතු වලට මුදල් වෙන් වෙන්නේ නැහැ. එතකොට මචං අනිවාර්යෙන් හැමදාම සම්පූර්ණයෙන් මේ ටොයිලට් එක අවුරුද්දක් විතර පාවිච්චි කරාට පස්සේ ගලවලා අයින් කරන්නේ පෙට්ටිය පිළි. ආයි කැපිටල් ඉන්වෙස්ට්මන්ට් එකෙන් දාන්න ඕනේ. මොකද කැපිටල් එකක් හදන්න. ඒ කියන්නේ අර මේව තලි තියෙන්නේ. අර මෙව්වා මචං. අර මේ ඉඳගත්තාම යන්නේ එව්වා. එව්වා තලි තියෙන්නේ කළු පාට. ගොඳේ බෑ.
මෙමෙ යාපන කෝච්චි නයිට් මේල් එක එකපාරක් මම එනකොට කැරපොත්තු කෝච්චි ඇතුලේ කැරපොත්තු ලයිට් ඔෆ් කරාම උන් එළියට එනවා නයිට් මේල් එකනේ වැරදිලා ලයිට් එක දැම්මොත් බඩු බනිස් හා ඔව් එහෙම දුම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේවා පබ්ලික් සර්විස් මේකට නඩත්තුවට මේ කියන්නේ මේ මේ වගේ ඇතුලේ ක්ලීනින් කියලා කියන්නේ නම්බර් 1 අර ජපානි කෝච්චියක් පෑගානින් සම්පූර්ණයෙන් ක්ලීන් කරනවා වෙන මේ මේ කෝච්චි මේ මේ සර්විස් එක වැඩ කරන කවුරුත් ලංකාවෙන් එළියට ගිහිල්ලා නැද්ද මීට කලින් කෝච්චි එක ගිහිල්ලා නැද්ද ගෙදර ටොයිලට් නැද්ද ගෙදර නැද්ද ජුට්ටක් ඒ රටේ එළියට ගිහිල්ලා දින නැද්ද ගෙදර කැලේට දෙන්නේ ඒ ටොයිලට් හොදනවා කියන එක ඒ ලිස්ට් එකට එන්නේ නැහැ දුවදුව දානවා මචං මම මගේ යෝජනාව දැන් මේ මේ ප්‍රශ්නේ අපි මෙහෙම කවර විසඳෙන්නේ නැහනේ අඩුම ගානේ කම්පැනි වල CSR ප්‍රොජෙක්ට් තියෙනවනේ පුළුවන් නම් මම කියන විශේෂයෙන්ම හෝටල් කම්පැනිස් හෝටල් මොකද සංචාර කර්මාන්තයට අනුබද්ධ වෙනත් ආයතන තියෙනවනේ පුළුවන් නම් පුළුවන් නම් ඕගොල්ලෝ ක්ලීනින් සර්විස් එකකට අඩුම ගානේ ඔය කෝච්චියවත් බාර දෙන්න. මේගොල්ලන්ට බජට් නැහැ කිව්වට. නැත්තම් සුද්දන්ට පොල් මුඩු බෙදන්න තමයි. සුද්දන්ට පොල් මුඩු බෙදන්න. ටිකට් එකත් එක්ක පොල් මුඩු ගානේ දෙන්න. පස්චාත් භාගය ගහගෙන නගින්න. නේද බයි. නැත්තම් ගන්න බෑ. මොබද යන්න. ඉතින් මගේ නම් යෝජනාව පුළුවන් නම් කවුරු හරි කියන්නේ ඒතර ලැජ්ජවත් ඉතින් මචං හේත් ලැජ්ජ හිතන එකක් නැහැ නේ CSR එකනෝ ගානක් හොයාගන්න ක්‍රමයක් බලන්න අර දෙල බජට් එකක් අපි ටොයිලට් එක හොදන්න දෙනවා අපිට කියන්න දෙනවා ඒ වගේ වෙයි අනේ ඒක නිසා මං කියන්නේ ඇල් විශේෂයෙන්ම ඇල් ප්‍රදේශයේ තියෙන ටුවරිස් කම්පනිස් ටික අපි මේ ඇල් වෙන ප්‍රශ්නයක් විසඳන්න ඇල් ප්‍රදේශයේ මං කියන්නේ ඇල් ව්‍යාපාරික ප්‍රජාව එකතු වෙලා හරිද ඇල්ල ප්‍රදේශයේ ඉන්න ව්‍යාපාරිකින්ට යෝජනා කරන්න ඔන්නෝගේ ටොයිලට් ටික හොදන්න ඕගොල්ලෝ CSR එකක් එහෙම නැත්නම් ඕගොල්ලෝ වෙන බජට් එකක් අරගෙන දුම්රිය දෙපාර්තමේන්තුවට ප්‍රපෝස් කරන්න ඊට පස්සේවත් අපි බලමු මේ මේකෙන් ගැලවෙන්න පුළුවන් කියලා අඩුම ගානේ නේද මුලින්ම ඒ දෙක ඒ ටිකවත් ටුවරිස්ට් ඩෙස්ටිනේෂන් මොකද දන්නවද නිකමට හරි මචං ඒ සමහර අපි අයි විට්නස් කරන ඒ වගේම වීඩියෝ වුණොත් එහෙම දැනට සුද්ද එළියනේ වීඩියෝ කරලා දාන්නේ උන් ඕක වීඩියෝ කරන්න ගත්තොත් එහෙම ඕල්බම් මන්දිරයක් කියලා හිතයි ඒක නිසා අනිත් එක පුළුවන් නම් يعني මේකත් නම් මේ මේකට බාර දෙන්න එපා කියන්නේ ඒගොල්ලන්ට බජට් නැහැනේ කාටද අර රේල්වේකට ඔව් ඩිස්පෝසබල් සිස්ටම් තියෙන ඕනතරම් ලෝකේ කාර්ය කරගත්තද ඒකත් හයි කරන්නේ ගලවන් ගියායිවා ලයිටුත් ගලවන් යනවා ෆෑන් ගලවන් යනවා ඒක දොරවල් කඩනවා ඩිස්පෝසබල් සිස්ටම් එක ගලවන් ගිහලා සාලෙන් තියයි මේක බරු ඔන්න වාට සාලෙ තියලා දැම්මත් කිසි ගඳක් මොනවත් නැහැ කියලා යුනිට් පිටින් කියලා සාලෙ තියාගෙන ඉතින් මොකක් හෝ ක්‍රමයක් හැදෙන්න ඕනේ කියන එක තමයි ඉතින් අපේ මේක හුදෙක්ම විවේචනයකට වඩා මේ අප්සෙට් එක දරාගෙන ඉන්න බැරි ගොඩාක් මිනිස්සුන්ගේ තියෙන පොදු මං හිතන්නේ ට්‍රේන් වල යන අය ඇති මේ අත්දැකීම් ඇති ලංකාවේ කමියුට් කරන ප්‍රජාවගෙන් 3%කට 4%කට වැඩි ප්‍රමාණයක් කමියුට් කරනවා ට්‍රේන් පාවිච්චි කරලා මේගොල්ලෝ දවස ගානේ අත්දකින්න අත්දැකීම මේකට ඉතින් අර එළියේ අර අරවගෙනනේ කතා කරන් තින්නේ අර මෙව්ව පස්සපැත්තෙන් යන මෙව්ව ගැනනේ කතා කරන්නේ මේ ඉඩිය වල කතා කරන්නේ ඉඩිය වල කතා කරන්නේ නැහැ නේ පෙන්නන්න බෑ කියන2016-2019 කාලය ඇතුළත රත්තරන් හොරකමක් වුණා කියලා මිනිස්සු දෙන්නෙක්ගේ විදෙස් ගමන් තහනම් කරන්න කියලා වගේම ඒගොල්ලොන්ගේ මේ කෝල් රෙකෝඩ්ස් ටිකක් ගන්න නියෝග කරන්න කියලා ඉල්ලලා වාර්තාවක් මේ ඉල්ලනවා අධිකරණය. ඒ වෙලාවේදී ඉන්නේ ඇත්තරම කොළඹ අතිරේක මහේස්ත්‍රාත් පසන් අමරසේන මහත්මයා. ඒ වෙලාවේ ඔහු කියනවා මේ ඕගොල්ලෝ හිතාගෙන ඉන්නේ හේතු රහිත ඉල්ලීම් වලට නියෝග කරන්න ඕගොල්ලෝ ගේන සැරේට නියෝග කරන්න මේ මහේස්ත්‍රාත්වරයා කියන්නේ පොලිසිය රබර් මුද්‍රාවක්ද කියලා අහනවා. හරිද? ඉතින් ඒ නිසාම මේ රන් සොරකම් නඩුවකට මේ සැකකරුවන් දෙදෙනාගේ විදේශ ගමන් තහනම් කරන්න කියලා මේ ඉල්ලීම
ඊයේ දිනේදී ඉවත දානම ඒකෙදි විශේෂයෙන්ම කියන එකක් තමයි හසා දැන් අධිකරණයේදී ඒගොල්ලෝ කියන එක තමයි මේක 2016 19 කාලේ සිද්ධ වුණු හොරකමක් වුණාට මේගොල්ලෝ කෝල් රෙකෝඩ්ස් ඉල්ලන්නේ 2024 ජනවාරි 1 වෙනිදා ඉඳලා මාර්තු 24 වෙනිදා දක්වා මහේස්ත්‍රාත්වරය අහනවා 16 19 වුණු හොරකමකට මොන මොන මගුලකටද මේ 2024 කෝල් රෙකෝඩ්ස් ඉල්ලන්නේ ඇයි ඕනේ ඕනේ ඒකෙන් දැන් ටික වැඩි ඉඩක් කරලා උගක් කල්ලි දැන් යාළුවන්ට කොහොමද අඩු අපි අර 2016 රත්තර කරකම ඒක බරුවට දුන්නේ නේද අපි කියලා කතා වෙනවා කිලිතර ඒ කාලේ වෙච්ච රත්තර කරකමකට 16 19 කියලා 2016 19 අතරේ සිද්ධ වෙච්ච රත්තර කරකමකට දෙන්නේක් සැකයි කියලා මුන් දෙන්නගේ මේ අවුරුද්දේ ජනවාරි 1 වෙනිදා මාර්තු 20 වෙනිදා කෝල් රෙකෝඩ්ස් ගන්න උසාවියේ නියෝගයක් කියලා CID එකකින් ඉතින් උසාවියෙන් අහනවා මේ ඒ කාලේ ටිකට දැම්ම මොකද ඉල්ලන්නේ කියලා. ඉතින් දැන්නේ කතාවට වැත්තේ. ඒ උඹට මතකද අපි පොඩි කාලේ කරපු රත්තරන් කරකම. සමහරවිට දැන් කටහඬ කරද්දි ඔය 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 වත්තකද වත්තකද 2016 රත්තරන් ටිකට වත්තකද මොකද්ද ඔයා කියන්නේ කොච්චිය කඩාගෙන පැටි දැන් ඒ අපි නෙවේ. ඒ අපි නෙවේ ජීවා කර අපි දෙන්න දුන්නේ ගේමක් කියලා කියයි. මේකෙදි මේ මහේස්ත්‍රාත්වරය කියනවා අදාළ චෝදනාවලට ඕගොල්ලොන්ට මේ සැකකාරයින්ට සැකකරුවන්ට එරෙහිව චෝදනා ඔප්පු කරලා ඒගොල්ලොන්ට අත්තරංගුවට ගන්න බැරි නම් ප්‍රමාණවත් සාක්ෂි නැත්තම් මේගොල්ලොව අයින් කරන්න මොකද මට නම් තේරෙන්නේ ඕගොල්ලෝ එයාලව ඇරෙස්ට් කරන්නේ නැත්තේ ඕගොල්ලෝ ඒ කාලේ මෙයාලව සැකකරුවන් විදිහට නම් කරාට ඒගොල්ලෝ මේ වරදකරුවන් විදිහට ඔප්පු කරන්න ඕගොල්ලෝ ළඟ සාක්ෂි නැති හින්දා කියලා ඊට පස්සේ මේකට පිළිතුරු ලබා දෙනවා කොළඹ අපරාධ කොට්ටාෂයේ නිලධාරීන් ඊට පස්සේ කියනවා වැඩිදුර විමර්ශනය සඳහා විමර්ශන බාර නිලධාරීන්ට මේ තොරතුරු ඕන හින්දා තමයි ඒගොල්ලෝ මේක ඉල්ලුවේ කියලා කොහොමදත් පොලිසිය ඉදිරිපත් කරපු කරුණු නියෝගයක් නිකුත් කිරීමට තරම්ම ප්‍රමාණවත් නොවන නිසා මහේස්ත්‍රාත් සැකකරුවන්ගේ විදේශ ගමන් තහනම ඉවත් කරලා ඔවුන්ගේ දුරකථන වාර්තා කැඳවීමට නියෝග කරලා කරපු ඉල්ලීම ප්‍රතික්ෂේප කරලා පොලිසියට නියෝග කරනවා මේගොල්ලොන්ව මෙහෙම වැරද්දක් නැත්තම් කරුණා කරලා මේගොල්ලෝ නිදහස් කරන්න බොරුවට මේ නඩුව මෙච්චර කල් ඇදගෙන යන්න එපා ඕගොල්ලොන්ට මේක නිගුල වර්ධ කරව ගන්න සාක්ෂි නැත්තම් කියලා ලෝඩින් කීප් එකක් යන්න ඈ නෝ සර අතල්ලත්ත ඉතුරුයි ඈ එහෙනම් ලෝඩින් කීප් එකක් නැති විමල් පිළිනොත් ජනපති අපේක්ෂකෙක් හා වෙන කවුද විමල් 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 පිළේ ඉන්නේ විමල්ගේ ගම්මා පිළේ වාසුරාස දැන් බොරුවට නික අංගකර විමල් පිළිනොත් එක්කෙනෙක් කෙනෙක් දැන් හිතන්නේ ආ එහෙන එක්කෙනෙක් කෙනා කවුරු වෙයිද දන්නේ නැහැ කියලා එහෙන හයිප් එකක් හැදිලා මිනිස්සු කලබලලා හොයයි කියලා කියන්නකෝ කියන්නකෝ අර මයික් උසන් ඒ කියලා රපෝට් එකේ නමවලා කමන්න කොටස් වශයෙන් කියන්නකෝ විමල් ජනපති ගම්මා පිළ අගමැති කියනවා අකුරු තුනයි වියන්නේම් පටන් ගන්න අයල කියනවා අල්ල යන්නේ ඉවර වෙන්නේ මදා ප්‍රබයන්න පොඩි මකර ගතියක් තියෙනවා පොඩි මකර ගතිය මම්මා මම්මා ඒකට දෙනවා මහ බැංකුවේ වැඩි කළ වැටු අත්හිටුවන්න මුදල් කාරක සභාවේ නිර්දේශයක් මුදල් කාරක සභාවේ තාම සභාපති හර්ෂ එයා කියනවා මහ බැංකුවේ වැටු වැඩි කරග අපි කතා වුණේ අර පහුගිය ටිකේ දිගටම ඒක අත්හිටුවන්න කියලා නිර්දේශ කරනවා කියලා මහබැංකුවේ මුදල් මණ්ඩලයට එතෙන්දී දීපු තව එක නිර්දේශයක් තමයි වෘත්තීය කාර්ය මණ්ඩලයට වැටුප් තීරණය කිරීමේ ක්‍රමවේදය වෘත්තීය නොවන සහ සෙසු කාර්ය මණ්ඩලයෙන් වෙන් කරන ලෙස මුදල් කාර්ක සභාව නිර්දේශ කරලා තියෙනවා. ඒ කියන්නේ ක්‍රයිටීරියාස් දෙකකට වැටුප් වැඩි කිරීමට යන්න කියලා. මොකද දැන් මේ අර මේ වෘත්තිමය කාර්ය මණ්ඩලයට වැඩි කරන විදිහටම පියෙන්ටත් වැඩි කරනවානේ. එහෙනම් මේ ඒක වෙන් කරන්න කියලා. සහ මේ මේ පාර්ලිමේන්තුව පාර්ලිමේන්තුවේදී තමයි හර්ෂ මේ කතාව කියන්නේ. එතෙන්දී සජිත් ප්‍රේමදාස සාමාන්‍ය පාර්ලිමේන්තුවේ කතා කරන ඕනම මාතෘකාවකට සම්බන්ධ වෙනවා. එයා කියනවා මේ මෙම වැටුප් වැඩි කර ගැනීම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් ලෙස අධිකරණ අමාත්‍යවරයා පිළිගැනීම ගැන ස්තුතිවන්ත වෙනවායි කියලා. අධිකරණ අමාත්‍යවරයා පිළිගන්නත් තියෙනවා පාර්ලිමේන්තුවේදී ඒක ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් කියලා. තව ආතල් නිවුස් එකක් තියෙනවා ගන්න. හා කියන්න. මේක වාර්තා වෙන්නේ මේ ඔන්න SLBlog අපිට නිවුස් එකක් තියෙනවා. ආ ඕ. news.slblog.net අපි මේ ඉදිරියේදී ඔයගොල්ලන්ට අපේ main site එකකින් links එහෙම තියෙනවා එකේ දැනටත් news update වෙනවා. news update වෙනවා.
ඒකට මේ මේක මේ එක්ස්ක්ලූසිව් ආටිකල් එකක් අපේ එකේ එක්ස්ක්ලූසිව් ආටිකල්ස් උත් යනවා දැන් පබ්ලිෂ් වෙන්න පටන් අරන් තියෙනවා ඔයගොල්ලන්ට රිෆර් කරන්න පුළුවන් ඒකත් ඉදිරියේදී ටිකක් වැඩිපුර දැනුවත් කරන්න කොහොම නමුත් මාර නිවුස් එකක් තියෙනවා ගම්මුත් බය වෙන මුතියංගනේ කලර් ලයිට් එක මචං මෙන්න මේක බලන්න මුතියංගනේ ටවුන් එකේ හදලා තියෙන කලර් ලයිට් කාටද වෙන්නේ මේ එකවට 1 2 3 4 5 තව මේ පැත්තේ තියෙනවලු මේ කිය 5 හරිද ඒ කියන්නේ පොඩි ටවුන් එකක් මේ බදුල්ල පැත්තේ තියෙන පොඩි ටවුන් මේක හරියට වහිතනක බොරැල්ලේ වට රවුම කියලා ඒ තරම් කලර් ලයිට් තියෙනවා හරිද ආර්ටිඑයි එක දාලා ගත්ත තොරතුරු ටිකක් දාලා ගත්ත තොරතුරු එතකොට මේක නිවුස් එකේ වාර්තා කරන්න කෙනාවක් කිමු ජයලත් දිසානායක වාර්තා කරන්න මසන් බදුල්ලෙන් බදුල්ලෙන් ඔයා කියනවා ඕකේ Again. 2021 අටවෙනි මාසයේ මේකේ වැඩ අවසන් කරලා තිබුණත් තාම ක්‍රියාත්මක වෙන්නේ නැති ඒ වගේම මේකට දරපු මුදලින් මේ කලර් ලයිට් එකෙන් කිසිම ප්‍රයෝජනයක් මේ මුතියංගනේ මිනිසුන්ට සිද්ධ වෙන්නේ නැති කිසිම මේ වගේ කලර් ලයිට් එක කිසිම අවශ්‍යතාවයක් නැහැ කලර් ලයිට් දාන්නේ ට්‍රැෆික් තියෙන එහෙම අවශ්‍යතාවයක් තියෙන නිසානේ මේ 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 බොරැල්ලේ කලර් ලයිට් එක වගේ කලර් ලයිට් ගානක් මුතියංගනේ හදනවා කියන්නේ මුතියංගනේ විහාරේ බෝට් එක වට කලර් ලයිට් පහත් කරලා ක්ලාසික් මචං ඒ ක්ලාසික් ගේම් ගහලා දෙන්නේ රටේ මිනිස්සු ඒ කියන්නේ අතරම මේක දෙන්නේ සෞදි ඔපේ කාරා මේ ආධාරයට තේ සෞදි ඔපෙක් ආධාරයටදී බදුල්ල චෙන් කලාඩි මාර්ගය වැඩි දියුණු කිරීමේ ව්‍යාපෘතිර සමගාමීව තමයිලු මේ කලර් ලයිට් එක දෙන්නේ ඊට පස්සේ කොහොම හරි මේ වෙනුවෙන් රුපියල් 1,63,30,352ක් වගේ මුදලක් ගියවිලා මේ ගිහිල්ලා තියෙනවා මීටර් 4ක් උස සංඥා කුළුණු 12ක් මීටර් 7ක් උස සංඥා කුළුණු 7ක් ඉදිකිරීම වෙනුවෙන් තමයි මේ මුදල ගිහිල්ලා තියෙන්නේ මීටර් 7ක් කියන්නේ අඩි 21කට වැඩිය උසයිනේ මීටර් 7ක් කිව්වම ඔව් මේක නේද ලොකු එක අඩි එකක් ඉතින් ඊට පස්සේ මේක 2021 අටවෙනි මාසේ මේක 2021 අටවෙනි මාසේ 6 වෙනිදා මේකේ වැඩ ඉවර වෙනවා. අවසන් පරීක්ෂාවත් සිද්ධ වුණාට පස්සේ මේක හැබැයි වැඩ කරන්න පටන් ගන්නේ 2022 පළවෙනි මාසේ 7 වෙනිදා. 2021 අටවෙනි මාසේ 6 වෙනිදා වැඩ ඉවර කරලා අවසන් පරීක්ෂාවත් ඔක්කොම සිද්ධ කරාට පස්සේ මේ කලර් ලයිට් එක මුලින්ම ක්‍රියාත්මක කරලා තියෙන 2022 පළවෙනි මාසේ 7 වෙනිදා. මේ විදිහට ක්‍රියාත්මක කරන මේ කලර් ලයිට් එක පහුවෙන දවසේම తాවකාලිකව නතර කරන්න රතුවාහන පොලිසිය කටයුතු කරනවා ඒක. හරිද? එහෙනම් නිකන් බොරු වෙදවම කවුරුත් යන්නේ පාරක කලර් පාක් විතර දින මිනිස්සු ඔහේ නවත්තක් ඒකට හේතුව කාලයකට සැරයක් එතනින් යන්නකොට රෙඩ් ඒකට හේතුව මේක ඕෆ් කරන්න හේතුව රතවාහන පොලිසිය විසින් කටයුතු කරලා තියෙන්නේ මේ කලර් ලයිට් එක ආශ්‍රිත සියලුම මම්මාවත් දැඩි රතවාහන තදබදයකට ලක්වීම. ඒකට හේතුව නෑ මේ ඒකට හේතුව කහපාට ලයිට් එක හරිද කාලාන්තරය පුරා පත් වීගෙන තියනවලු. ඉඳලා හිටලා තමයි අනිත්‍ය පත් වෙන්නේ. මොන බලිනවද? ඉතින් මේ විදියට නෑ ට්‍රැෆික් වැඩිලා තියෙන මං කියන්නේ මිනිස්සු ඒ පැත්තේ මිනිස්සු කලර් ලයිට් බලන්න හදි කලර් ලයිට් දාලා ලුවා අවිත්තක් ගම්මතර බලන්න එපා කොහොම හරි මේ කලර් ලයිට් එක එක දිගට පත්වීම නිසා මේක රිපෙයාර් කරන්න මේ මේ කත් පත්වීම නිසා ලංකා විදුලි බල මණ්ඩලයේ බිල ගෙවන්න උනාලු 27,000 මුතියංගනේ ඊළවසි කොහොම හරි මේගොල්ලෝ කියනවා මේ ස්ථානයේ රතවාහන සැලසුම් පිළිබඳව දැනුවත් කිරීම රතවාහන පොලිසිය මගින් සිදු කරලා තිබුණත් ආලෝක සංඥා පූර්ව සවි කිරීමේදී පූර්ව සැලසුම් අනුව අදාළ දත්ත තොරතුරු පදනම් කරගනිමින් මේවා සිදු කරත් මේක හදනකොට ඒ සඳහා ආලෝක සංඥායේදී වේදී පැවති ඉඩකඩ සීමිත වූ බැවින් බටරවුම මතින් එක්වරකට එක් දිශාවකට පමණක් වාහනයකට ගමන් කිරීමට ඉඩකඩ ලබා දීම සඳහා වේලාව දීලා තියෙන තප්පර 110කට ආසන්න කාලයක්. එක් වටයක් සඳහා වගේ ප්‍රමාණයක් තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. කොහොම හරි මේගොල්ලෝ කියන එකක් තමයි දැන් හසා මේ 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 කලර් ලයිට් එක ඉතින් බදුල්ල නගරේ ඔය ප්‍රධාන පාරවල් කිහිපයේ බැංකු පාර දොම්ලිය පොර පාර හැරුණකොට ප්‍රධාන නගරේ පිවිසු ප්‍රධාන නගරයට පිවිසිය හැකි මාර්ගයක් ලෙස ඇත්තේ පස්සර නගරයට දිවෙන මාර්ගයේ විතරයි. පස්සරට යන පාර විතරයි. එවැනි ස්ථානයක ආලෝක සංඥා කුළුණු 19ක් සවි කර තිබීම විමතියට කරුණක් කියලා තමයි මේ බදුල්ල වෙළඳ හන්දමේ කියන්නේ. මේකේ ඊට පස්සේ තමයි
මේ මිනිස්සු ගම් වලින් දැන් මේක වාහිතනක බොරැල්ලෙක් අපේ වටරවමේ තියෙන කල ලයිට් එකක් වගේ ලොකු කල ලයිට් එකක් මේ බදුලේ මේ මුතියන්ගේ මේ හන්දිය ගහලා තියෙනයි කියලා ගම් වලින සමහරු මේ කල ලයිට් එක දැකලා බය වෙනවලු මේ යන්නේ කොහෙටද කියලා හොයාගන්න බැරුව හරි අපරාධ වැය වුණු උදාර කියලා තමයි වාර්තා පයින් ගෙන පිස්සු සිතගින්න රතු රතු එපාරියක් පාඩුවේ ෂොපින් බෑග් එකේ වරගෙන මේ ඇත්ත තමයි මචං හැබැයි මේ ලේසි වැඩක් තියෙනවා මේ වෙසක් වලට වෙනම ඩෙකරේෂන් ඕනේ නැහැ ඕකටම රැල් ටිකක් යන්න ඕන රැලිනේ ලැන්නොට මේක හදපු එවුම් ඕකේ බකට් විදියට එරලා නෑ අනිත් එක මචං දැන් මේක හයි කරද්දී අපි පොඩි කාලේ මතකද උඹට මේ ඔය රේඩියෝ නැත්තම් පොඩි අර ඉලෙක්ට්‍රොනික බඩු ගැලවුවම හයි කරද්දි අපිට එන කීපයක් වැඩි වැඩිපුර ඉතුරු වෙනවා නේද අපිට ඉතුරු වෙනවා නේද මේක කොහොමද හයි කර හයි කරලා අපිට හිතනවා මේ වැඩිපුර ඉතුරු වුණා නෙවෙයි මේ ඕන නැති කෑලි වගේ මේක තිබිලා කියලා හරි ඒ වගේ මචං මුන් මේ ප්‍රොජෙක්ට් එක ඉවර වෙනකොට හිතුරු වෙලා තියි මුල්ලා දෙවිත කඩු ටික ඔය ඔක්කොම බුතියක් ගෙන හිටවා කියලා නැත්තයි ඉතින් හයි කරපු එකට පළවෙනි එක දාද්දි දැන් නේද දෙවෙනි එක අඩි දෙකක් කැපෙන්න ගන්න කියලා. ඇත්තටම ඉතින් කල ලයිට් එක ඉස්සරහ හිටගෙන නම් එහෙම ට්‍රැෆික් එකක් නැහැ ඉතින් යන්නේ වාහන කීපයක්. මදුෂ දාර දින මමත් කර උනාලු ගමන. කල ලයිට් එක දැකලා. අපේ පේච්. ඔන්න ලංකාවේ. ඔන්න ලංකාව දියුණු වෙනවා. ලංකාවේ දියුණුව මුත්‍යංගනේ තියෙනවා. ඔයා කියන කවුද ලංකාව දියුණු නැගට? යකෝ මුත්‍යංගනේ කල ලයිට් කඩුම 13ක් තියෙනවා. 19 දියුණු නැහැ. ලොකේෂන් දෙන්න බෑ මචං කාටද? මේ මං කල ලයිට් කොයි කල ලයිට් කල කොයි? ඔය ඔය 19 කියලා කියන්නේ එක හන්දිය හසහා. මේක හන්දියේ. මන්ද කරා වොන්ඩ බෝට් එක වටේ හැමදේම ගහලා. එතෙන්ට පිවිසෙන්න එල්ල කුරට ගහලා තියෙනවා. තනකොළ පිට්ටනිය කේස් තමයි ඔය ඔක්කොම යන්න තිබිච්ච ෆ්ලයිට් එක මචං UL 470 UL කියන්නේ මේ යූෂුවලි ලේට් කියන එක නේද යූෂුවලි ලේට් UL එහෙමලු ඇත්තටම මේ වෙන රටවල ඉන්න අය මේ යාළක් අය මේකට කියන්නේ අපේ ෆ්ලයිට් නම්බර්ස් එන්නේ UL කියලානේ යූෂුවලි ලේට් කියලා නෝ කියන්නේ මේ 19 වෙනදා හවස 6:20ට තමයි මේක කොරියාව බලා පිටත් වෙන්න නියමිතව තිබිලා තියෙන්නේ කාර්මික දෝෂයක් කියලා ෆ්ලයිට් එක ඩිලේ කරනවා 8:00 වෙනකම්. හා 8:00ටත් ෆ්ලයිට් එක නැහැ. හා ඒක ආයෙ ඩිලේ කරනවා 11:50 වෙනකම්. හා 11:50ටත් ෆ්ලයිට් එක නැහැ. ඊට පස්සේ ඒ ෆ්ලයිට් එක කැන්සල් කරලා 20 වෙනිදා උදේ 7:20ට රීෂෙඩියුල් කරනවා ෆ්ලයිට් එක. කොරියානු රජයේ බලධාරීන් කියනවා 19 වෙනිදා එන්න හිටපු කට්ටිය නැත්තම් 20 වෙනිදා එන කට්ටියව අපිට බාර ගන්න විදිහක් නැහැ. ඒගොල්ලගේ ඇතිනේ මේ ඉන්ටේක් ෂෙඩියුල් එකක් මොන හරි මේ මේ විදියක් ඇතිනේ මේ විදේශ ශ්‍රමිකයෝ රට ඇතුළට ගෙන්නගෙන ඒ කට්ටිය වේ නිසිතැන් වලට යොමු කරන එකේ මොකක් හරි ක්‍රමවේදයක් ඇතිනේ. එතකොට අර එකක් ඉස්සරහට තල්ලු වුණාම ඒ උන් ඉදින් අනිත් රටවල් වල ෆ්ලයිට් වල කට්ටියට ඔක්කොටම කතා කර කර පරක්කු වෙලා යන්න කියන්න නේද? එහෙනම් මේගොල්ලෝ කියලා තියනවා එන්න කියලා 3 වෙනිදාන් පස්සේ. අපර 3 වෙනිදා වෙනකම් මේ කට්ටිය වෙවන්න එපා කියලා. මේගොල්ලෝ ඉතින් ෆ්ලයිට් එක කැන්සල් වුණාම එදා දවසේ ඉන්නේ නැත්තම් 3 වෙනිදාන් පස්සේ ඉන්නකම රෑ 12 මාර විතර වෙනකම් මේ කට්ටිය ටර්මිනල් එකේ රැඳිලා ඉඳලා ඊට පස්සේ ඉතින් බෑග් මළු අරගෙන ආයේ ගෙවල් වලට ගියා මේ සිය දෙනා. දැන් නියම් වැඩේ තියෙන්නේ 3 වෙනිදා වෙනකොට ඒ සිය දෙනාගෙන් 6 දෙනෙකුට කොරියාවේ රැකියාව සඳහා යන්න තියෙන එක සුදුසුකමක් අහිමි වෙනවා. වයස් සීමාව කොට ඒගොල්ලන්ගේ රැකියාව සඳහා බඳවා ගන්න වයස් සීමාව පහු වෙනවා. අර කොරියාව කියන්නේ දැන් නීතිය හරි තද රටක්. එතකොට ඒක ඒ එතනින් 6 දෙනෙකුට රස්සාව පවා නැති වෙලා තියෙනවා. සමාජයේ රස්සාවට යන්න සූදානම් වෙලා ඇත්තේ ඒජන්සිවලට ගෙවලා තියෙන මාට ඉඩ කඩක් මොකක්ද කියලා වෙන්න පුළුවන්. විකුණලා වෙන්න පුළුවන් ටිකට් අරගෙන දැන් ඒගොල්ලන්ට යන්න බැරි වුණාම ඉතින් එයා ලයින් එක මක් කරන්නේ? ඒක ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් නේ. එයා ලයින් එකට ඔකට වගේ ගෙන්න බෑ. කියයි. මොකක්ද කියන්නේ?
මෙහෙමයි ඒව වෙන්නේ. තව මොන හරි නිවුස් තියෙනවද මේ කියන්නේ හරිම විනෝදයකට යන්නදී මේ ජර්මන් වලින් ආපු නැවකට මේ එnde තෙල් ගහගෙන යන තෙල් ගාන්න විතරයි දීලා තියෙන්නේ ඇතුළට එන්න දීලා ලොකු අක්කට දෙන්න නැත්නම් අනිත් කාටවත් දෙන්න නැහැ සතීෂ් අයියා හරි හැබැයි ඒගොල්ලන් කලින් මේ පර්මිෂන් ඉල්ලලා තිනවා කලින්ම නමුත් අපි නීතියක් දැම්මනේ කාටවත් එන්න දෙන්නේ නැහැ කියලා ලොකු අක්කට එන්න දෙන්න නැත්නම් අනිත් අයට එන්න දෙන්නේ නැහැ අය කියන්නේ අය කියන්නේ ඒකද ජර්මන් වලින් මේ පරීක්ෂණයකට ආපු නැවක් ඒගොල්ලන් කලින්ම අපින් මේ පර්මිෂන් පරීක්ෂණ නැවකවලට එන්න දෙන්නේ නැහැ ආ ඒගොල්ලන් පර්මිෂන් ඉල්ලලා තිනවා කලින්ම නමුත් අපි අපි කාටත් එන්න දෙන්නේ නැහැ කියලා අවුරුද්දකට දෙන්නේ නැහැ කියලා මේකට ආවනේ පොලිසිස් වෙනස් වුණානේ අපි පොලිසිස් වෙනස් වුණානේ ඒක හන්ද දැන් තෙල් ටික විතරක් ගාගෙන යන්න කියලා ඒගොල්ලන්ට කියලා තිනවා ආ ඉතින් ජර්මනිය මේ ප්‍රශ්නේ අදාළ නැහැනේ නෑ ඉතින් අපිට මේ ඒකනේ ඒ ප්‍රශ්නේ තියෙන්නේ මේ වෙනතන කරේ ඒකනේ ඒම නෙමෙයි ඉතින් ආපු ගමන් අරයක් මොකද එන්නේ අරස මේ මේ තෙල් ටිකක් ගා ගන්න ඔයා මට දෙන්න බෑ කිව්වා එයාට දෙන්න මොකටද එහෙම හනවන්නේ හනවන්නේ තෙල් ගන්න කියලා ඕව පුරුද්ද කරගන්න එපා. ඕම තමයි එන්නේ තෙල් ගන්න කියලා. ඔව්. තෙල් ගාලා තමයි පටක් ගන්න. එහෙම කියලා බෑ කියලා. තෙල් ගාලා තමයි පටක් ගන්න. මේ යන්කෝ. මොකද්ද? ඔත්තුවක් දී මුදල් දිනා ගන්න. ඔව්. ඔත්තුවක් දී මුදල් දිනා ගන්න මේ නිවුස් 19 මේ බුදු වර්තා කරා. සංවිධානාත්මක අපරාධවල යෙදෙන සහ මද්‍රව්‍ය ජාවාරම්පල යෙදෙන පුද්ගලයන් විසින් භාවිත කරනු ලබන ගිනි අවි සම්බන්ධයෙන් තොරතුරු දෙන පුද්ගලයන්ට මුදල් ත්‍යාග ලබා දීමට පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා නැවතත් තීරණය කර තිබෙන බව මෞබිම පුවත්පත වාර්තා කරනවා. එනේ අපව තෑගි දෙනවා. ඔත්තුවක් දුන්නොත් ගිනි අවියක් ඔත්තුවක් දෙන්නේ ඔත්තුවක් ගිනි අවියක් සම්බන්ධයෙන් ඔත්තුවක් දුන්නොත් ගිනි අවියක් පාතාලේ කට්ටිය පාවිච්චි කරනවා. ඒක තමයි මචං මේ ගීල් එක පෙන්වන්න ඕනේද? පෙන්වන්න නෑ. පෙන්වන්න වෙන තැනක් ගහන්න. දැන් T56 ගිනි අවියක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනීමට අවශ්‍ය තොරතුරු ලබා දෙන අයකට රුපියල් ලක්ෂ 5ක් දෙනවා. ඒ වගේම සැකකරුවෙක් නැතුව T56ක් විතරක් ඔන්න අන්න අහවලතර තියනවා කියලා ඔත්තුවක් දුන්නොත් ඒ එහෙම ඔත්තුවකටත් ලක්ෂ 5ක් දෙනවා. තේරුණාද කියලා අපි කිව්වොත් එහෙම අභි යතේ T56ක් තියෙනවා ගිහිල්ලා අත්අඩංගුවට ගන්න කියලා අභිවයි T56 දෙකම ගන්න ඔත්තු දුන්නොත් ලක්ෂ 5ක් දෙනවා මට. හරි. තුවක්කුව විතරක්. තුවක්කුව අහවලතර තියෙනවා සැකකාරය කවුද දන්නේ සැකකාරයෙක් නැහැ තුවක්කුව. හරි. ඔහෙ දෙවැදලා තියෙනවා. ඔව්. ඒත් දෙනවා ලක්ෂ 5ක්. ඉතින් අනේ. ඒ කියන්නේ සැකකරුව නොබිලේ. ඒකනේ. සිරාට? ඔව් සැකකරුව නොබිලේ වදන්. හරි. තුවක්කුව. මම කැමති නැහැ නොබිලේ යන්න. සැකකරුව නොබිලේ. මම කැමති නැහැ නොබිලේ යන්න. ඔව්. එතකොට සැකකරුවට මනුස්සකමක් තියෙනවා සැකකරුව කියන්න. පොඩ්ඩෙන් කීයද කීයද දෙනවා කියන්නේ? නැහැ මම ගණන් ටික කියන T56ට වෙනා ඊට කලින් කියනවා සැකකරුට මනුස්සකමක් තියෙනවා සැකකරු කියන්න ඕනේ මේ මේ මාවත් ගිරිටික මෙයාටව කියා කරන්නේ මනුස්සකමක් තියෙනවා මම තුවක්කුවට ලක්ෂ 5යි මාවත් ගිරිනවා මෙයාටව 50000ක් දෙන්න ඕවා අනික අනික ඔයා කියන්නේ තුවක්කුවට මම වඩින්න නැද්ද කීට පිට දෙන්න රිපීටර් එකට ඒත් සැකකරු සමගනම් ලක්ෂ 2.5යි සැකකරු නැතුවනම් ඒත් 2.5යි ආය සැකකරු කොහොමද නෝ සැකකරු 7.5ක වැඩක් නැහැ සැකකරුව තුවක්කුව තමයි වැඩි ඊට පස්සේ පතරම් තුවක්කුවක් විදේශීය නිෂ්පාදිත පතරම් තුවක්කුවක් සැකකරු එක්ක 50000යි සැකකරු නැතුවත් 50000යි පිස්තෝලයක් සැකකරු එක්ක ලක්ෂ 3යි පිස්තෝලයක් ලක්ෂ 3යි සැකකරු නැතුවත් ලක්ෂ 3යි රිවෝල්වර් එකක් සැකකරුවෙක් සමග 250000යි සැකකරු නැතුවත් 250000යි විදේශීය නිෂ්පාදිත ස්වයංක්‍රීය ගිනි අවියක් ඒ කියන්නේ අර ඒව තමයි අර අර මේ අර ට්‍රැෆික් රාලා අපි අතේ තිබුණේ ආ නික ස්වයංක්‍රීය ස්වයංක්‍රීය තනිපත් තනිපත් හරි ඒ කියන්නේ ඒක මෙහෙම මේ සාක්කුව දිනනකොට අතත් එක්ක මෙහෙම ඇවිල්ලා දිග්ගාලා පත් දිග්ගාලා පත් මේ ටාගට් එකක් ගන්නවා ඔටෝ ඒකත් සැකකරු එක්ක ලක්ෂ 2යි සැකකරු නැතුවත් ලක්ෂ 2යි වෙනත් ස්වයංක්‍රීය නොවන ගිනි අවියක් සැකකරු එක්ක ලක්ෂ 2යි සැකකරු නැතුවත් ආ ඒක ඒක විතරක් සැකකරු නැතුව ලක්ෂයයි ආ ඒ ස්වයංක්‍රීය නොවන එකට සැකකාරය ඕනේනේ පත්තු කරන්න ඔ
ඕනෝම තව තියෙනවා මචං අත් බෝම් බෝල්ට හැම හැම එකටම සැකකරු හිටියත් ඒ ගාන සැකකරු නැතුවත් ඒ බා අම්මපා කියපන් ඔය නිවුස් එක නිවුස් එකක් තියෙනවා කියලා මේ නිවුස් 19 එකේ තියෙනවා සත්තයි අම්මපා ඔක පොලිස් මේ දෙපාර්තමේන්තුවේ මොකක් හරි ඔව් ඒක පොලිස් ප්‍රතිගේ කැවිලද නේද බෝම් බෝල්ට අත් බෝම් බෝල්ට මචං තියෙනවා අත් බෝම්බේ සැකකරු එකන 50යි සැකකරු නැතුව 25යි දැන් මචං සැකකරු නැතුව වැඩේ කරන්න පුළුවන් නේද ඔව් සැකකරු නැතුව ඉතින් දැන් T56 එකක් සැකකරු නැතුව පෙන්නුවොත් 105ක් ගත්තේ. සිරාවට සාමාන්‍යයෙන් මම මේ කියන්නේ according to police sources ඈ මේ Google කරලා බලන්න ඕනම කෙනෙක් T56 gun global price T56 price in Sri Lanka කියලා නිකන් Google කරලා බලන්න. එතකොට Google එකේ වෙනවා how much is the T56 weapon in Sri Lanka. According to the police sources මම කියන්නේ මේ 2017 වාර්තා වෙලා තියෙන ගණන් T56 range from 75,000 to well over 100,000. ඈ ඔව් ටිකක් පරණයි නම් ටිකක් වැඩි ඇති දැන්. දැන් අපි මේකට ඉන්ෆ්ලේෂන් මැච් කරමු. ඩබල් කරමු ඕක. ඩබල් කරමු. 202යි. ලක්ෂ 2යි. අඩේ T56 බිස්නස් එකක් කරලා දැන්. මම කියන්නේ ටික. ලක්ෂ 2කට T56 එකක් අරගෙන පොලිසියට කෝල් දැම්ම. සැකකාරයෙක් නැන්නේ. T56ක් තියෙනවා. මගේ පාදෙන් තව දෙකක් ගන්න. දෙකක් කර සැකකාරයෝ නෑ T56 දෙකක් තියෙනවා මොකද කියන්නේ. ලක්ෂ 10ක් පොලිසිය කරන්නේ මේව දියුණු වෙන්න මේව ඉතින් ඕක පොලිසිය කරන්න පටන් ගන්න ඊට පස්සේ පොලිසිය නෙමෙයි ඔයා හිතන්නේ දැන් පාතාලේ T56 වලින් වෙඩි තියන්න ඕනේ නෑ මචං මං කියන්නේ ඒක දැන් පාතාලේ උන්ට T56 වලින් වෙඩි තියලා සල්ලි වන්න ඕනේ T56 පොලිසිය ඉස්සෙල් සල්ලි වල කාගෙද බම්මේ මේ උපාය බා කාගෙද අනික අපි කිව්ව කාරණේ දැන් පොලිසියම අපිට කියනවා බොහෝ විට මේ පාතාල කණ්ඩායම් වෙඩික්කාරයෝ හැටියට සක්‍රීය සේවීන් හමුදා නිලධාරීන් පොලිස් නිලධාරීන් පාවිච්චි කරනවා කියලා. හරක්කටා ගියාලු 21 දෙනෙක් පොලිසිය ඇතුළේ ඉන්නවලු. හරක්කටාව පන්නන්න පොලිසියට කිරිටොපි කැවුවේ පොලිසියෙන්ම. ඔව්. එතකොට දැන් ඇත්තටම දැන් මට හිතෙනවා මේ කරදරයිනේ ඔයාලට තනේ. මේ අර දැන් මගේ චිත්‍රපටිය වගේ නම් බේ චිත්‍රපටිය නම් චිත්‍රපටිය ලියද්දි මේ ඒක අහන්න බැරුව ගැ චිත්‍රපටිය ඒ චිත්‍රපටිය තව ටික ඩෙවලොප් කරන්න මට චිත්‍රපටියට එකතු කරන්න පුළුවන් යම් ජවනිකව මේව ඇත්තට නම් වෙන්නේ ඩබල් ඒජන්ට්ලා ඉන්නවනේ පොලිසිය වල කියන්නේ CIA එකෙත් ඉන්නව ඩබල් ඒජන්ට්ලා හරි එතකොට එහෙම කෙනෙකුට පුළුවන් පාතාලෙන් සල්ලි ගන්නවා මේ ඔයාගේ T56 තියෙන තැන මම දන්නවා කියන්නේ කියලා ගන්න. කියන්නේ නැතුවට සල්ලි ගන්න පුළුවන්. ඒ සල්ලි ටිකත් අරගෙන අතර එකක් දිනනවා. කාගේද කියන්නේ කියලා ගන්න. එහෙම කරලා සල්ලි ගන්න. සහ අසා මම ඔකේ මාකට් ඇනලිසිස් එකක් කරන්න. දැන් මේක ඊටම ඔබ කිව්වේ T56 දැන් මේ T56 අපි ඉන්ෆ්ලේෂන් උත් මැච් කරලා හරිද? අපි ටික මාකට් එක බිලීව් කරන මිනිස්සුනේ මචං T56 එක 75,000 ලක්ෂ රේන්ජ් එකේ තමයි ඔය තිබිලා තියෙනවා කියලා මේ කෝඩින් ටු පොලිස් සෝසස් අපි දන්නේ. හරිද? නැත්නම් මේ වහන්න ඔයාලා කොහෙන්ද ගණන් දන්නේ කියලා අහනවනේ. මේක දාලා තියෙන්නේ Sunday Times. ඔව් නැත්නම් අඩ ගාලේ ඔයා කොහෙන්ද T56 ගත්තේ කියලා හරි. නෑ මේ Google එකේ තියෙන එක මම මේ කියන්නේ. හරිද? Google කරපුවාම ඔව් Sunday Times එකට අනුව තමයි මේ කියන්නේ 2017 වාර්තා කරලා තියෙන්නේ. 2017 ඔක්තෝබර් 29 ප්‍රවෘත්තියකට අනුව. හරිනේ. එතකොට සාමාන්‍යයෙන් මේ මාකට් ප්‍රයිස් තියෙන්නේ එහෙමනේ මචං මාකට් බ්ලැක් මාකට් ප්‍රයිස් එක වුණත් කෝට් වෙන්නේ ඔය වගේ තැනකින් තමයි. දැන් එතකොට හිතපන් මීට වඩා කවුරු හරි කෙනෙක් වෙන තැනක ප්‍රයිස් කරන්න ගියොත් කියන එහෙම වෙන්නේ කොහමද? අර එදා පොලිසියෙන්ම කියලා තිබුණේ මේ ගානට. එහෙමනේ වෙන්නේ. මගේ ඒක තමයි මචං. සාමාන්‍යයෙන් දැන් ඔතන අපිට පේනවා ලොකු ඔපචුනිටි එකක් ලක්ෂ 3ක විතර ලාභයක් තියෙනවා. වර්ස් කේස් සිනාරියෝ එකේදීත් මචං. සාමාන්‍යයෙන් මේ වගේ වැඩකදී කම්පිටිෂන් එක හැදෙනවා. දැන් මේ නිවුස් එක දැකපු ගමන්ම වෙන්නේ මචං. කියන්නේ දැන් මේකේ මේ ඔපචුනිටි එක පේන. ඔතුවක් වගේ පස්සය දෙනවා ඔතන. අන්න හරි. සල්ලි බෙදා ගන්න. ලොකු ඩිමාන්ඩ් එකක් හැදෙනවා මේ වගේ වෙලාවකදී. මේකෙන් වෙන්නේ ඇත්තටම මේ ඇත්තට සමහරවිට එච්චර දුර හිතලා කරනවත් දන්නේ නැහැ. බ්ලැක් මාකට් එකේ වෙපන් ප්‍රයිස් එක සෑහෙන වැඩි වෙනවා. ඔව් සීරියස්ලි සාමාන්‍යයෙන් එහෙම තමයි වෙන්නේ. අල්ලලා දුන්නාමත් 105ක් දෙනවනේ. සල්ලි වලටම 102කට විත් ගන්න බැරුව යනවා. ඒ වගේ සමහර වෙලාවට මේ දැන් ස්ටොක්ස් ගෙනල්ලා මේ වැඩිපුර තියන් ඉන්න එක ස්ටොක් එක විකුණන්න හරි. සමහර වෙලාවට මම මේ සමහර වෙලාවට ස්ටොක් ක්ලියරන්ස් දන්නෙත් නැහැ කාගේ හරි. ඔව් එහෙම වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඇත්තටම දැන් අපි අර එක දවසක් කතා වුණා මේ මත්ද්‍රව්‍ය අතරගුවට ගැනීම හරහා ඇත්තටම
ස්ට්‍රීට් එකේ ඒ මද්‍රව්‍යවල ගාන ඉහළට යනවා. ඊට පස්සේ ආයි පොලිසිය අකුලගෙන ගියත් නැවත ඒ ගාන පල්ලෙහාට එන්නේ නැහැ. එතන තමයි ගාන තියෙන්නේ. දැන් අපි දන්න වෙන කොලොම්බියාව වගේ වෙන රටවල් වල නම් ඇත්තටම පොලිසියයි පාතාලයයි එකතු වෙලා තමයි ඒ රටවල් වල පොලිසියයි ඒ රටවල් වල පාතාලයයි එකතු වෙලා තමයි මද්‍රව්‍යවල බිල ඉහළ දාන්නේ. ලංකාවේ නෙවෙයි ලංකාවේ කොලොම්බියාවේ රේඩ්ස් වැඩි වෙනකොට ඉබේම මිල ඉහළ යනවා. ඒ ඉහළ යන ප්‍රයිස් එකෙන් කෝටා එකක් කොලොම්බියාවේ පොලිසියට කොලොම්බියාවේ පාතාලෙන් ගෙවනවා. ඔව්. දැන් ලංකාවේ වගේ නෙමෙයි කොලොම්බියාවේ හැම කොලොම්බියාවේම පොලිසිය හයිලි කරප්ට්. يعني හරි ළඟින් වැඩ කරන පාතාලෙට. මම කියන්නේ සමහර වෙලාවට කියන්නේ ඔගොල්ලෝ බලලත් ඇති මේ සමහර වෙලාවට එස්කොබා නාකොස් වගේ බලන්න. නාකොස් වගේ බලන්න. නාකොස් වගේ බලන්න. ඒතකොට එස්කොබායෙම හිර කරනවා ආණ්ඩුවෙන් හිර කරනවා. එයා එයාටම හිරගයක් හදාගන්න. හිරගයක් හදාගන්න. ඒ කියන්නේ එයාගේ වියදමෙන් එයා හිරගයක් හදාගෙන තමයි එයා හිරගයා. එහෙම ඒ සමහර තැන්වල හොයාගන්න අමාරුයි. පාතාලේ රන් කරන්නේ පොලිසියද පොලිසිය රන් කරන්නේ පාතාලේ. ලංකාවේ නම් එහෙම නැහැ. ඕ ලංකාවේ. එහෙම නැහැ. ඉතින් මේ කොහොම හරි ලොකු බිස්නස් ඔපර්චුනිටි එකක් තියෙනවා කියලා තමයි හතා මට ඔබ කියනකොටම හිතුනේ. ඉතින් ඒක ඉතින් අරක තමයි කියන්නේ මේ මේ දැන් ඕනනම් ගෙදර දීම T56ක් හදාගෙන ඔත්තුවක් දිය ගන්න බැරි ඩොක්ටර් අඹ ඩොක්ටර් ගෙදර දීම T56ක් හදලා ඇති කියලා දෙන්නතෝ අඩුම ගානේ හසා අර කියන්නේ අර දෙකම කියන්නේ අනිවාර්යෙන්ම මේ මොකද තුවක්කුවයි සැකකරුයි දෙකම නම් දෙකම දෙකමටම වෙන වෙනම ප්‍රයිස් තියෙනවා නම් ඒකේ වෙන කතාවක් තියෙනවා. මෙතන එහෙම කතාවක් නැහැ. අනිත් එක මචං. සැකකරු ඇතුවත් ඒ ගාන නැතුවත් ඒ ගාන කියන්නේ අපි බලමු දැන් මේකේ නම්බර්ස් එලියට ගන්න පුළුවන් නම් ඔත්තු වලින් සැකකරුවන් සහිත සැකකරුවාද සමග ගැරෙස්සන ඒවා පොඩි ආයුධ කීයක් අත්අඩංගුවට තියෙනවා. අනිත් කතාව හසා දැන් මට හිතෙන එකක් තමයි. ඔබ ඊයේත් කිව්වා. තව එකක් දැන්. ඒක තමයි මම අහන්නේ. කාටම පුළුවන් නේ කෝල් එකක් දීලා බේද. තුවක්කුවක් තිබ්බ අතර මේ ගන්සබාපාරේ නුග ගායට ඒක කාගේද මගේ ඔයා කවුද කියන්නේ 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 ලක්ෂපති ඉතින් දැන් ඇමතිතුමාට ඇවිල්ලා ටීවී එකේදී ප්‍රශ්න හො කියන්නේ කියන්නේ පාතාලේ කාට කියන්නේ නේද කියන්නේ මගේ සල්ලි ටික දාන්න මගේ සල්ලි ටික දාන්න එහෙම කියන්නේ අවුරුද්දට ඔෆර් එකම දායිද දන්නේ බොම්බේයි T56 එක ඔක්කම් බන්ඩල් එකක් දෙනවා දෙකක් දෙනවා දෙක දෙකම පහට දෙනවා මොකද කියන්නේ මොකද දෙකම දෙනවා පහට අනිත් එක හදේට කඩේ බෑ කියලා අනිත් එක හසා මං ගන්නෙ දැන් අවුලක් නෑ මේ පොලිස් ප්‍රතිතුමා ලීගලුත් නෑ නේ මචං ඔව් මේ මෙයා ලීගල් පත්තලක් නැතුවනේ මේ මං අහන්න ගියේ හස දැන් කවුරු හරි කෙනෙක් අපිට හදලා දෙනවද දැන් හරියටම කාටද කියන්න ඕනේ කියලා ඔත්තුව දැන් 24ක් කරක් කටාගෙම කට්ටි 24ක් ඒගොල්ලෝ දැනුවත් ඉන්නවා පොලිස් 21ක් ඒගොල්ලන්ට චූර් එකට දඬුවමක් විතරක් 21ක් ඉතුරු තුන්දෙනා කවුද කියලා ඔබෙන් ගහයි කතා 21යි 21යි එහෙම එකක් නෙවෙයි මම යාර නම්බර්ස් වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා නම්බර්ස් යාර නම්බර්ස් පොඩ්ඩක් අවුල්ද අර හැමති තු පිටවත් නේ මගල් මං අහන්න ගියේ එතකොට 20 නෑ 24ක් ද 21 කිව්වා 21ක් 21ක් ඉන්නවන්නේ පොලිසිය යාලා දැනුවත් දැන් අපි ඔත්තු එයාලට දුන්නොත් අන්න ඒකයි මං එයාලගේ දුවක්කුව අරගෙන පාතාලෙටම දෙයි දැන් මචං කෝල් කරලා අහනවා ඔයා හරක් කටාගේ කිනාද ඔයාට නෙවෙයි ඔත්තු දෙන්න ඕන අනිත් එක හසා දැන් අර එදා කිව්ව නේද ඒගොල්ලන්ට දීලා තියෙන ලොකුම දඬුවම ස්ථානවාරුවක් දෙන්නේ එහෙම නේ වෙලා තියෙන්නේ මෙච්චර කාලෙකට නම් වෙලා තියෙන්නේ එහෙම තමයි මොකක් හරි වරදක් කළාම කොතන හරි හැවහම වෙන තැනකට ගිහිල්ලා තමයි කොතන හවපක් ඒ ඒ ඒකට ලේසිම ක්‍රමයක් තියෙනවා මචං ඒ කියන්නේ දැන් මේ තුවක්කු හොයා ගන්නවානේ එතකොට ඔෆ්ලයින් එකක් දානවා ඔබට හම් වෙලා තියෙන්නේ හරක් කටාගේ තුවක්කුවක් නං එක ඔබ එක ඔබ එතකොට අර 21 දෙනාට යන්නේ නැහැ කොහොමද ඔබට හම් වෙලා තියෙන්නේ මගේ බෝම්බ යන්න දෙක ඔබ කාගේවත් නෙවෙයි නම් බින්දු ඔබ අමිය වෙනුවෙන් මේ මේ මේක පටිගත වෙනවා කැපෙනවත් දෙක
කල්ලිත් කැපෙනවා. කල්ලිත් කැපෙනවා. කල්ලිත් කැපෙනවා මේක ජාතිය ආරක්ෂා වෙනුවෙන් රෙකෝඩ් කරනවා. හැබැයි ඔබේ රහස්‍යභාවය රකින්නවා. පොඩ්ඩක් රෙකෝඩ් වෙනවා. හැබැයි රහස්‍යභාවය රකින්නවා. මීට නීත්‍යානුකූල නොවන පොලිස්පතිවරයාගේ පරිදි. ඒක මීට කතානායකගේ අභිමතය පරිදි පත්තර පොලිස්පතිවරයා. නේ යාගේ assumptions මත කතානායකගේ assumptions මත අනුබද්ධ කරන ලද පොලිස්පතිවරයා. පොලිස්පතිවරයා. සහභාගිලා තියෙන කවුද කියලා පොලිස්පතිතුමා වජිර ඊටත් අමතර CID කාවින්ද කාවින්ද ඕනේ කාවින්ද ජයවර්ධන තමයි ඔයා නැත්තම් මේ 200න් ජයවර්ධන නෙමෙයි තමයි අන්න ජයරත්න ජයරත්න කාවින්ද රාජපක්ෂ ඔව් තමයි වැඩිපුරම සහභාගී වෙලා තින්නේ මේ හැම දාම නිහඬව තිරේ පිටිපස්සින් වැඩි පිටිපස්ස තිරේ පිටිපස්ස තිරේ ඉස්සරහා ඉන්නේ නේද තිරේ පිටිපස්සින් අපේ නැහැ නේද කාවින්ද තමයි මේකේ මේ පාට් එක බාරගෙන හරියටම ලයික් කරලා නේ කාවින්ද අඬනවා අඬන්න එපා ලැජ්ජයි ඊට පස්සේ අපේ එඩි ටැක්සි ටැක්සි අපේ ඊට පස්සේ එඩිට් නවෝත් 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 තිලින එඩිට් කරා කලින් නවෝත් නවෝත් තරින්දු එඩිට් කරා තරින්දු හිටියා එඩිටින් වල ඩීඩී එකේ තරින්දු හිටියා අහ් හිටියා නේ හිටියා හිටියා ඒ ඔක්කොම ලාටමත් තෑන්ක් යූ මේ මේ වැඩේ ඉතින් මේ අර මේ අපි මේ දේන හතර පහ දෙනාගේ විතරක්ම වැඩක් නෙමෙයි ඊට පස්සේ රිසර්ච් වලදී අපි උදව් කරනවා තියෙනවා අපට සරි මේ දැනුයි ඩීඩී එක පැත්තට මේ සෝරි පේජ් එක පැත්තට ආවේ මේ මේ ලයිව් එක පැත්තට ආවේ මෙතන හින ගණන් ගොඩක් හදලා AT 56 ගැන ඔව් 50 වැඩි කිරීම 50000 50 වැඩි කිරීම 50000 මිලි කීයද 50 වැඩි කිරීම 105 ඔව් සමායි කී 2.5 මිලියන 25 මිලියන මම පොලිසියෙන් 50 ගානේ දාගත්ත නම් ওই ગાන හොයාගන්න පුළුවන්. යාළු ඉන්න ඕනේ. මේ ලංකාවේ සීනි කඩ තරම නෑ. එක වුණාද අපි? එක නෙවෙයි මේ මේ يعني යන්න නැතුව ඒක කියන්නේ. වේදා කුරද්ද. ඒ තරම් සීනි කඩ. සිරාද. ඔව්. ඒ කියන්නේ මචං ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් තියෙන නිර්දේශයක් සාමාන්‍යයෙන් මිනිහෙකුට වසරකට පරිභෝජනය කරන්න ඔට්ටු සීනි ප්‍රමාණය කිලෝ 13යි ලංකාවේ ඇවරේජ් සීනි පරිභෝජනය එතකොට ඒ ලංකාවේ සීනි පරිභෝජනය හැදෙනකොට සාමාන්‍ය විකිනන සීනි ප්‍රමාණය ජනගහණයෙන් ප්‍රමාණයෙන් බෙදලා ඩිව ගන්න හදා ගන්න ඇත්තේ එතකොට ඒක ඇතුළේ ඉන්නවනේ ඇත්තටම ඩයබටිස් නිසා සීනි කන්නෙම නැති අය ඔව්නේ හරි ඒ කට්ටිය ගෙනුත් මේක බෙදිලා තියෙන්නේ එතකොට එතකොට ඇත්තටම ඇවරේජ් එකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි මෙතන ඉන්ඩිකේට් වෙන්නේ කිලෝ 39 මචං 13ක් කන්න ඕනේ 13යි නිර්දේශය ලෝක සෞඛ්‍ය සංවිධානයේ අපි එකෙක් කිලෝ 39ක් කනවා අවුරුද්දකට ඔව් ඉතින් ඒකද බා අර සීලිබදු වංචාව වගේ කරලෙවට ගොඩම ගොඩ යන්න පුළුවන් මේ තුම සීනි කෑමට බබ්බේ නෑ අහසා ඒ කියන්නේ මේ සීනි පරිභෝජනේ වැඩි කියන එකේ තව අනිත් එක තමයි කසිප්පු වැඩි කසිප්පු මේ මේ කිලෝ 39 ඇතුලේ ලොකුවට කසිප්පු පෝෂණ එක තියෙනවා ඒ කියන්නේ මේක මේක හොඳ ඉන්ඩිකේටර් එකක් මචං ගිය අවුරුද්දේ ඉඳලා මතට තිත කොච්චර ලස්සනට වැඩ කරනවද අන්න හරි මතට තිත හරියටම වැඩ කරන හොඳම ඉන්ඩිකේටර් එක තමයි මේක ඒ කියන්නේ අපි හිතමුකෝ අපි ගිය අවුරුද්දේ කිලෝ 30යි තියෙන්නේ මේ අවුරුද්දේ 39 වුණා කියලා ඉතුරු 9 බහුතරයෙන්ම යන්නේ මචං තේ බොන්න නෙවෙයි සීනි කන්න නෙවෙයි මොකද අනිත් පැත්තෙන් බේකරි ප්‍රොඩක්ට්ස් අඩු වෙලා තියෙනවා ඊවරදින ඩිමාන්ඩ් එක අඩු වෙලා තියෙනවා සාපේක්ෂව මචං ෆැක්ටරි වැහිලා තියෙනවා බිස්කට් කම්පැනි වැහිලා තියෙනවා ඔයගේ ගොඩාක් SME සෙක්ටර් එකට ලොකු ෂොක් එකකුත් ඇවිල්ලා තියෙන කාලෙක මචං කේක් හදන මේ පොඩි පොඩි ආයතන වැහිලා තියෙනවා ඒ ඔක්කොම බේකරි වැහිලා තියෙනවා අර බේකරි ඊමියන්ගේ සංගමයක දවසක් කිව්වා බේකරි 10ක්ද කොහෙද වැහිලා තියෙනවා කියලා ඒතර එහෙම වෙලා තියෙනකොට මචං ඒ ඉතුරු වෙන සීනි ඔක්කොම ටික යන්නේ කසිප්පුවට
කසිප් වැඩේට නේ. කියන්නේ අතිශය අපි මේ ගොන් කතාව මේ මේ මේක කරනකොට කොහොම පුළුවන් එහෙම දෙයට ගන්න නැද්ද මචං ගිය අවුරුද්දට සාපේක්ෂව? එහෙම එකක් මෙතන නෑ සඳහන් වෙලා. සීනි වැඩි වෙනවා කියන අතර සීනි පරිභෝජනය වැඩි වෙනවා කියන එකේ හස ලොකුම ඉන්ඩිකේටර් එක තමයි අරක. කසිප්පු භාවිතය වැඩි කියන එක. සහ අපි ඒක අයින් කරලා බලුවොත් සීනි කන ප්‍රමාණය යම් වැඩි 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 අනිවාර්යෙන් වැඩි නෑ. මම මේ කියන්නේ මේ එකපාරට එන හයිප් එක හයික් එක මත මේ මේක සම්බන්ධයෙන් මට අපිට ඉගෙන ගන්න හම්බුනේ මචං මේ කොවිඩ් කාලේ. කොවිඩ් කාලේ අතිශය අසාමාන්‍ය විදිහට සීනි වැඩි. ඔව් ඒ කියන්නේ ඇත්තටම මචං ගමේ හරි කොහේ හරි තමන් ඉන්න ප්‍රමාණය ඉන්න තැන ඒ කාලේ කට්ටිය මචං අර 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 හැමදාම කියන කතාවක් තියෙනේ කොහෙද සීනි නෑ සීනි තියෙන දැන්නේ කෝවිලාන්නේ කියලා. උඹ දන්නවද මේ ඒ කාලේ දැන් හරිම කොවිඩ් කාලේ හරිම අමාරු කාර්යයක්නේ මොන හරි බොන්ඩ් හොයාගන්න බාර් වහලානේ. කොහොමද හොයාගත්තේ කියලා? වැඩිපුරම සීනි අරන් යන තැපල් 90 පස්සෙන් ගියපෝ. බඩුව. සිරාවට කියන්නේ වැඩිපුරම මම අත්දැකීමෙන් කියන්නේ වැඩිපුරම සීනි පටවන තැපල් 90 ගාවට ගිහිල්ලා කතා කරලා අයියෝ කිව්වම හරි මල්ලි හොඳ හොඳ තරක් දිනවල මේ සුපිරි බඩුව සුපිරි බඩුව මේව පත්තු ගන්න පුළුවන් කියලා කියනවා කියලා කියනවා. හා නැද්ද අත්දැකීම් තියෙන බාලි කමෙන්ට් කරන්න ඉතින් ඒක ඒ කාලේ තමයි අපි දැනගත්තේ සීනි ඩිමාන්ඩ් එකත් එක්ක ඇත්තටම සීනි පරිභෝජනේ නෙමෙයි සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. මේකේ ලොකුවටම සම්බන්ධ වෙලා තියෙන්නේ මත්පැන් පරිභෝජනේ. ඉතින් අපි තව ටිකක් මත්පැන් වලට පුළුවන් තරම් නඹුරු වෙමුද? හලා. නේ සහ අනිත් එක තමයි අර හැමදාම ප්‍රොෆෙසර් කවුද අපේ? සමරජීව කියන වගේ තාම ලංකාවේ මචං අපිට කසිප්පු ලීගලයිස් කරන්න බ්‍රෑන්ඩ් කරගන්න බැරුව වෙනවානේ. දැන් ඔය අපිම බොන වොඩ්කා වර්ග ගොඩාක් කසිප්පු තමයි. ආසවණයෙන් තමයි හදන්නේ. ඒක තමයි ක්‍රමවේදය. මේක හරියට බ්‍රෑන්ඩ් කරගත්තොත් කසිප්පු ගේන එක මාර ඉන්ටර්නැෂනල් මාකට් එක දිහා බැලුවොත් එන්න මාකටබල් නමක්. ඔව්. කසිප්පු හරි කෂියා හරි. මම දැක්ක එක ලස්සන මේ ඩිසයින් පවා දාලා සිලෝන් කසිස් කියලා හරි ඔක ගෙනියන්න පුළුවන් ලස්සන විදියට. අනිත් එක තමයි හසා දැන් අපි මේ අපිට නිකන් තියෙන චෝදනාවක් ආවා මේ පහුගිය දවසේ අපි නිකක් අනිත් ප්ලැට්ෆෝම් වල මචං මේක පොඩ්ඩක් ටැබූ කරලානේ තියෙන්නේ. ටැබූ පොඩි සබ්ජෙක්ට් එකක් විදියටනේ බීම සම්බන්ධයෙන් කතා කරද්දී අපි ටිකක් ඔක ටිකක් කියන අපි කතා බහ කරනවානේ වගේ. රියැලිටි එක තමයි මත්වීම කියන්නේ බොනවා කියන එක අපි කිව්වේ අරක්කුවල මිල වැඩි කරලා නවත්තන්න බෑ. මේ තමයි උත්තර. අරක්කුවල මිල වැඩි කරලා නවත්තන්න බෑ. එතකොට එහෙම නැත්නම් ඒකට කන්ට්‍රෝල්ස් දාලා නවත්තන්න බෑ. මේ ඉස්සුගේ මත්වීම කියන එක අපි අවුරුදු මිලියන ගානක් තිස්සේ පරණම හියුමන් ටෙන්ඩන්සිස් වලින් එකක් මත්වෙනවයි කියන එක. ඔව්. අනිත් එක කවුරු හරි අනිත් මිනිහා මත්වෙනවට කැමති නැහැයි කියලා මේ හිර කරගෙන ඉන්න බෑ. එහෙම හිටියාම තමයි එහෙම ගලහම තමයි ඊට පස්සේ එකපාරට ආරංචි වෙන්නේ මෙන්න තරුණයෝ ජෙල් පැකට් කනවා. අන්න මිනිියලු උරච්චි කරන් දිවේගාගෙන ඉන්න ඔය ඕවගේ විගඩක් ආරංචි වෙන්නම මේක උඩතලේ පුළුවන් තරම් සර්ප්‍රෙස් කරලා තියෙන අනිත් මචං ඔබ කියපු කසිප්පු කියන බ්‍රෑන්ඩ් එක ඔස්ට්‍රේලියාව ප්‍රමෝට් කරන්න පුළුවන් අපිට. මේ ඒකට ඉන්න ඩයල් එක දාන්න පුළුවන් බීලා නෑ සෝස් හවුස් චයිකල බලන්න ආසිතේ කැලේ පොඩි සුභාරංචියක් තියෙන එකක් එනක් කියලා. හා හවුස් යන්නේ දවසක් වියලි කාලගුණයේ යම් වෙනසක් අද වහිනවා කියලා දිවිනේ දැනට පවතින වියලි කාලගුණ තත්ත්වයේ වෙනසක් අද දින සිට අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. එවන් දෙපාර්තමේන්තුව කියලා කිව්වේ ප්‍රජාතන්ත්‍රවාදී වගේ දෙපාර්තමේන්තුව. එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ නැගෙනහිර ඌව සහ උතුරු පළාත්වල වැසිවාර කිහිපයක්ද බස්නාහිර සබරගමුව මධ්‍යම දකුණු වයඹ සහ උතුරු මැද පළාත්වල සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී තැනින් තැන වැසි හෝ ගිගුරු සහිත වැසිද ඇතිවට බවයි. සබරගමුව පළාතේ ඇතැම් ස්ථානවලට මිලිමීටර් 50ට වැඩි තරමක් තද වැසි ඇතිවිය හැකියි. ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් සබරගමුව සහ මධ්‍යම පළාත්වලත් ඇතැම් ස්ථානවල උදේ කාලයේදී මීදුම් සහිත තත්ත්වයක් අපේක්ෂා කරන බවත් දෙපාර්තමේන්තුව සඳහන් කළා කියලා තියෙනවා. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුරංග වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවගෙන් දැන් ඒකට ලැස්තියි.
දැන් මෙච්චර දවස් අපලා ඇතුලේ වතුර බිබී අවුවට යන්න නැතුව නේද අය මේ හීට් ස්ට්‍රෝක් එයි අර හැමදේම දැන් එන ගාඩ කිඹිරියල පුදුම කරදරයක් වුණානේ මම මේක හැමදාම මොකක් හරි එකක් තියෙනවා අපිට බේරිලා මොකක් හරි එකකින් බේරි බේරි ඉන්න ඕනේ කො ජනාධිපති කිඹිරෙන් ඩකබැති කිඹිරෙන් පොල්ටුවෙන් බේරෙන් අකුරු ගාඩුවෙන් බේරෙන් පායර වැම් බේරෙන් පොලිස්පති කිඹිරෙන් යුක්තියෙන් බේරෙන් මේ අපිට නිදාපත් නැද්දෝ ඒ වුණාට හස අර මම හරි එකඟ කාරණාවක් තියෙනවා මේක අපි මීට කලින් කතා කරලා තියෙන වෙන විදිහකට අර ලංකාව තමයි සතුටින්ම ජීවත් වෙන රට කියලා අර වார்த்தාවක් ඒ නම් ඩිබල්ද ඒක තමයි මම කියන්න කියේ මචං අද ඇත් එකක් දාලා තිබ්බා ඔව් 129 ලොකුදෙමින් ෆින්ලන්ඩ් ඔව් නේ මං නිකන් කියන්නේ ඒ වார்த்தාවත් හරි වෙන්න පුළුවන් කියලා ඒ දන්නවද අර මේ ඔබ අර හැමතිස්සෙම කියනවා වගේ අපිට ඔබ්ස්ටිකල්ස් තියෙනකොට හැමතිස්සෙම චූටි චූටි සතුටවල් ගොඩක් එකතු වෙන බෙදවංග අද දවසේ පොලිස් ප්‍රතිවරයාගේ බේරිලා නැත්නම් පොලිසියෙන් බේරිලා ජීවත් වුණා කියන එකත් ලොකු සතුටක් දැන් අද වැස්සත් මොන තරම් සතුටද දැන් මගෙ ඊයේ වැස්සට අද මේ වැස්සේ සතුට අපිට නැහැ නේ يعني අද හීට් ස්ට්‍රෝක් එකක් ඇවිල්ලා මරුන්න නැත්නම් ඒත් සතුට ඒත් සතුට හෙට අකුණු ගහලා මරුන්න නැත්නම් ඒත් සතුට දැන් බෙදවංග දැන් ගම් වතුර ආවේ නැත්තම් ඒත් සතුට. ඒත් සතුටේ. ගම් වතුර ඇවිල්ලා ඉන්නකොට බත් පැකට් එකක් හම්බුනොත් ඒත් සතුටයි. ඊට අනිත් එක බලපන්. චන්ද රැස්වීමකට ගියත් ඒත් සතුටයි. සින්දු කියලා ගෙදරේ. නටලා සින්දු කියලා ගෙදරේ. කපල්ලා බීච් එකට ගියාම සතුටු වෙන්නේ පොලිසියෙන් අල්ලන්න නැතුව ගෙදර යනවා කියුවා. ඒත් සතුටක්. ඊට පස්සේ ලීක් වෙලා තිබිලා වුණා බෝ අවුලක්. ඒත් ඊට පස්සේ ලීක් කරපු එක පොලිසියට වුණා ඒත් සතුටු. ජීවිතේල නේන එනවා අත කඩිකර සතුටේ පිළිලා තියෙන්නේ මේකනේ නැද්ද මම කියන්නේ ඒක මම කියන්නේ අපිට ඔබ්ස්ටිකල් වැඩි දැන් ඔය ගොඩක් වෙලාවට වෙන රටවලුම් ඇත්තටම ජීවිත කම්ෆර්ටබල් වඩා වැඩි නැද්ද මචං ඒකනේ ඔය කෝච්චි යනකොට බඩේ අමාරු සෙට් වෙන්න නැතුව යනවා කියන එක මාරම සතුටක් ඔව් සාහනික දැන් අර සතීස් කියෝගේ කෝච්චියට බෙල්ල දීපු වෙලාවක බෙට්ටක් කඩට නොවැටුනොත් ඒ සතුට බෙට්ටක් කඩට නොවැටී මැරෙන්න හම්බුනොත් ඒ සතුට අතරම ඒක බස් එක යනකොට ජැක්කියක් ගහන්න නැතුව බස් එක එක්ස්පීරියන්ස් ලැබෙන්නේ නැතුව බස් එක යනවා කියන එක ඒත් සතුට ඒ සතුට ඒක අනිත් පැත්ත සමහරලාට ෂෝක් ජැක් එක කියලා සතුට වෙන්න පුළුවන් ඈ පොලිසියට වදෙන්නේ නැහැ අර නීතිය නැහැ ආතල් දන්නේ කියලා කතාවක් නේද ඊට පස්සේ ජැක් ගාලා ජැක් පොලිසියට මාට් වෙච්ච සතුට නේ එහෙමත් වෙනවා ජැකියා ගහදි පොලිස් නෝනා කෙනෙක්ට ගහන්න නැතුව ඒ සතුටුයි අම්මෝ අද නම් පොලිසිය කෙනෙක්ට ගැව්වේ මගේ තාම තියෙන ගැතරම එහෙම අපිටම අතලන්තයක් ඒකට ඔබ සතුටින් ඉන්නකෝ 2048 වෙනකම් 2048 ආයි නැවත සතුට සමරන්න පුළුවන් නේද ඔව් මම මං කියන කතාවට එකගෙන නැද්ද ඔබ? ඒ කියන්නේ අනිත් රටවල් වල මිනිස්සුන්ට ඔබ්ස්ටිකල්ස් නැහැ නේ මචං. ට්‍රේන් හැමදාම වෙලාවට ට්‍රේන්. හරි ඕ ඕ ඒකනේ රටවල් කාලකණ්ඩි වෙලා තියෙන්නේ. ඕලාට කියන නැද්ද බලපන්. ජපානේ ට්‍රේන් එක. අතරන් රටවල්නේ. ජපානේ ට්‍රේන් එක කියන්නේ ඔබ හිතපන්. මම මේ ජපානේ මිනිස්සෙක්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් බලහන්කෝ. ජපානේ මිනිස්සෙකුට උදේ 8ට නැගිටලා 8යි කාල වෙනකොට ස්ටේෂන් එකට ගියපුවම 8යි 8:16ට ට්‍රේන් එක. හැමදාමනේ මම කිසිම වෙලාවක කැඩෙන්නේ නැහැ. කැඩෙන්නේ නැවද කිසි සතුටක් එන්නේ නැහැ. සතුටක් එන්නේ නැහැ. සතුටක් එනවද? නැහැ. ඉතින් ඒකනේ බ්‍රූනෝ උන්ට ස්ට්‍රෙස්. උන්ට ස්ට්‍රෙස්. ඒක නෝ ડિප්‍රෙෂන් දෙයක්. උන්ට ડિප්‍රෙෂන් නැහැ. උන්ට ડિප්‍රෙෂන් දෙයක්. දැන් ලංකාවේ මචං මෙච්චර ප්‍රශ්න. අපි කොහොමද ස්ටේෂන් එකට යන්නේම කොච්චි 8යි කාලට. 8යි කාලට ඒ මගුල කියලා හිතාගෙන දැන් මෙන්න 8යි 18ට 8යි 20ට කොච්චි එනවා. සතුට කොච්චි. අම්මේ සතුට. මම කියන්නේ පිට රටවල ඉන්න මිනිස්සු ડિප්‍රෙස් තමයි. අපි මාර සතුටින් ඉන්නේ. ඉතින් අන්න එහෙමයි රටවල් සතුටින් දියන්නේ. මේ මිනිස්සු සතුට ගන්නේ කඩේ. අපිට මෙහෙ දෝරේ ගලනවා නිකම් මං කියන්නේ බොරු නම් ඊළඟ කෝප් කම්පියුටර් රැස්වීම බලන්න සතුට දෝරේ ගලනවා ලංකන්ද මාගේ ආයි ඒක යතරින් හිතෙන්නේ නැහැ මචං මේ සතුට සම්බන්ධ මාත්‍රකා හරි උඹ හිතපන් කියන්නේ ලංකාව වගේ මෙච්චර ඩයිනමික්ස් තියෙන පාර්ලිමේන්තුවක් ඒ කියන්නේ අපිට හැමදාම නීතිය විශ්ලේෂණය කරන්න හම්බ වෙනවා හරිද
හැමදාම රටේ නීතිය ගැන කියවන්න හම්බ වෙනවා. මචං අපේ හැමදාම ඩොපමයින් ඇටින මේ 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 සම්පූර්ණ හෝමෝන් ටික චාර්ජ් වෙලා නැති තියෙන්නේ. හැමදාම දැන් මේ අපි මේ වැඩේ කරන්න පුරුදු වෙලා 200ක් කරගෙන ගිහිල්ලා දවස් දෙකක් විතර කරන්න තුනෙත් අපි ડિප්‍රෙස් වෙනවා. ඔව් මේ සතුට. මේ සතුට නේ. පාර්ලිමේන්තු ලයිව් එක බලන දවසේ කාගේ කාගේ කුණු කතාවද එළියට එන්නේ? අද කවුරු කවුද ආතල් දෙන්නේ? කවුද ආතල් දෙන්නේ? අද කවුද හොදන්නේ? ඒ ගානට රට ආතල් වෙලා තින්නේ. ආ ඉතින් දැන් මේක ඉන්න හිතේ රටක් නෙවෙයිද? මේක පුදුම සතුටක් තියෙන්නේ. මේක ඉන්න හිතේ රටක් නෙවෙයිද? මම මං කියන්නේ මම ගැරන් කරනවා මේ රටින් දැන් ගොඩක් වෙලාට මට හැමදාම වෙනවා අපේ පේට්‍රියොන්ස්ලා අපරාධේ ලංකාවේ නැත්තේ කියලා හැමදාම මේකේ ලයිව් එකේදී කියනවා මේ සතුට නැහැ නේ මේ සතුට වලට නැහැ නේද ගියානේ හවුස් හැන්ඩ් චයි කන බලන්න එන අපිරියස් සතුටින් ඉන්න ඕන ඔයගොල්ලෝ සතුටින් ඉන්නකෝ